Te lanzaron ahí. Yo acá. Ah. ආ බොහොම ස්තුතියි මහා සම්බන්ධ වුණාට. හා හොඳයි අපි කතා කරමු. සමහරවිට මේ මං හිතන්නේ කෙටියෙන් මං ගැන හැඳින්වීමක් කරන්නම් තේරුම් ගන්න පහසු වෙන්නේ. එතකොට මම කොතනද ඉන්නේ මොනවාගේ දැක්ද වෙන්නේ මොන මොකක්ද තියෙන අඩුපාඩු කියලා ඔබ පන්සල දැනගන්න පහසු වෙයි කියලා මම හිතනවා. ඔව් හොඳයි කතා කරමු. මුලින්ම මේ මං වැරදියට තේරුම් ගන්න එපා. සමා වෙලා මගේ ආමන්ත්‍රණයට පහසු වෙන්න මේ මෑනියන් වහන්සේ කියන්නේ කෙනෙක්ද එහෙම නැත්නම් උපාසික මාතාවක් කොහොමද කියන එක මට මං අහන එක වැරදිද සමාවෙන්න. මම හිතන්නේ ඔබ එහෙම කිසිම රූපයකින් මම මවා ගන්න එපා කියන තැන මම ඔබට කියනවා මේ වෙලාවේ. යම් මේ විශ්වයේ මොන හරි හඬක් ඇහෙනවා කියලා හිතන්නකෝ. මෙතන රූපයක් අල්ලන්න එපා. ඒ හඬට කතා කරනවා කියලා ගන්නකෝ. හැමතීමට පහසු වෙන්නයි මං හැම සමාවෙන්න. ඔව් ඔබට හිතෙන ඕනම දෙයක් කියන්න. හොඳයි හොඳයි කිසි ප්‍රශ්නයක් නැහැ. හොඳයි මම ඇත්තටම මේ ලෞකික ජීවිතයට සම්බන්ධ වුණේ අහම්බෙන් වගේ. හා ඒක අහම්බ සිදුවීමක්. යාළුවෙක්ගේ මාර්ගයෙන් දවසක් එක ධර්ම දේශනාවකදී තමයි ඒක පැහැදිලා මම ඒක දිගටම අත්හදා බලන්න ඕනි කියලා මට හිතුනේ. ඇත්තරම ඊට පස්සේ මම ඉන්ටගෙන කරන භාවනා පරියංක භාවනාව මම උත්සාහ ගත්තා. මගේ ධර්ම කොන්දය අමාරුවත් නිසා ඇත්තරම මට විනාඩියකත් ඉන්න පුළුවන් කමක් තිබුණේ නැහැ. ඒත් මම ඒක අතාරින් නැතුව විනාඩිය දෙක තුන හතර පහ දහය පහළොව වගේ දියුණු කර උත්සාහයෙන්ම වැඩි දියුණු කරලා දැන් මට පැය දෙක තුනක් වුණත් ඉන්න පුළුවන්කම තියෙනවා අමාරු වුණත්. කරලා දියුණු කරගෙන කාලයක් තිස්සේ එක එක වැඩසටහන් වලට සම්බන්ධ වුණා. වෙටෙත් මේ වෙනකොටත් මං හිතන්නේ කීපයකට සම්බන්ධ වෙනවා. මේ ලබන මාසෙත් අන්තිමට තව එකක් මෙහි තියෙනවා. අවුරුද්ද පතා ස්වාමීන් වහන්සේලා වැඩම කරලා එක එක වැඩසටහන් වලට සම්බන්ධ වෙනවා. ඊට අමතරව මෙහි එංගලන්තේ අමරාවති වගේම බුරුමෙත් ගිහිලා මාසයක් හිටියා. ඇත්තින් මේ වගේ වැඩසටහන් වලට සහභාගී වුණ කාලෙක ඉඳලා එතෙන්දී මම ලැබපු අත්දැකීම් තමයි මට විස්තර කරන්න තියෙන්නේ ගොඩක් වෙලාවට. මූලික වශයෙන් මම කිව්වොත් පරියංක භාවනාවේදී මම ලැබපු අත්දැකීම් මට මෙහෙම විස්තර කරන්න පුළුවන්. ඒ වගේ දෙන අඩුපාඩු වහන්සේ මට පැහැදිලි කරන්න පස්සේ මුලින්ම පරියංක භාවනාවත් මම විස්තර කරොත් ඉඳගෙන මම මූලික වශයෙන්ම මගේ කය දැනීම් වලට හිත යොමු කරනවා. මුල් දවස්වල මට ආනාපාන සතිය ආනාපානයට සතිය යොමු කරාම ටික වෙලාවක් ඉන්න පුළුවන් වුණත් දැන් කාලෙක ඉඳලා මට එහෙම එක අරමුණක සිත තියාගන්න අපහසුයි. මම දැන් මම දැකපු දේ එක කයේ වේදනාවට දැනීම් වලට හිත යොමු කරත් තව මොහොතකින් සිතේ සිතුවිල්ලකට යනවා. එහෙම නැත්නම් සද්දකට යනවා. එහෙම නැත්නම් ආපහු දැනීමකට යනවා. ඔය වගේ චක්‍රයක් දැනෙන්නේ. හැබැයි කොහොමත් මේ එන හැම දෙයකටම සතිය යොමු කිරීමේ හැකියාව තියෙනවා කියලා මට හිතෙනවා. මම දැක්ක දෙයක් ඒක. ඒකම මට අහම්බෙන්ම ඇති වුණ මේ නිහඬ භවයේ සත්‍ය, නිස්සද්ද භවයේ සත්‍ය, මේ කණින්
හනාවටින් ඇති වෙන රහයි නාදේ කියලා කියනවා එකට මොනවා එකක් මම අහම්බෙන් ලැබිච්ච දෙයක් ලැබුණ දෙයක් දැනුණ දෙයක් දැන් ඒක ප්‍රකටව වෙනවා ඉතින් මේ කයේ දැනීමෙන් හුස්ම රැල්ලට සිතට ආය දැනීමට ඔහොම ගිහිල්ලා කෙලිම වැටෙන්නේ මම ඒ සබ්ජෙක්ට් නිහඬවටේ සබ්ජෙක්ට් ඒ සත්‍ය තුල ඉන්නකොට මට දැනෙනවා කන අවටින් පටංගන ඒක ඔළුව පුරාම ගිහිල්ලා මුළු පලාතට මේක විසිරෙන බවක් ඒ වගේම ඒ සත්‍ය තුල ඇතුළත තව තව සත්‍ය කොටෝක් තියෙන බව දැනෙනවා ඒ සත්‍ය ඒ තුලිනු බලාගෙන හිටියම ඒ සත්‍ය පුංචි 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 කොටස් වලට බෙදිලා විසිරෙලා නිකන් මහපොළොව දූවිලි බවට පත් වෙනවා වගේ වෙලා ඒ දූවිලි වලට ඉර එළිය වැටෙනවා මේ වගේ එකක් අර රන්වන් පාට පැහැදිලි සක් එළියක් අන්න ඒ වගේ බවට ඒ මම කැරකි වගේ තියෙනවා තිබිලා ටික වෙලාවකින් දැන් මේ වෙනකොට මම කය සම්පූර්ණ නිරුද්ධ වෙලා කියන්නේ කය නොදෙනී ගිහිල්ලා ඊට පස්සේ මේ මේ එළිය මේ මේ සත්‍යයයි එළියයි එක එහෙමම මුකුත්ම නැති බවට පත් වෙනවා. එතකොට හිතපු දෙයක්වත් නැහැ, දැනිච්ච දෙයක්වත් නැහැ, දැකපු දෙයක්වත් නැහැ, හිතිච්ච දෙයක්වත් නැහැ, දැනෙන දෙයක්වත් නැහැ. මේ වගේ මෙහෙම තත්ත්වයක පෑයක විතර ඉඳලා ආපහු යථාර්ථයට එනවා. මේ අතරතුර සමහරවිට ගැස්සිලා ගැස්සෙන බව දැනෙනවා ඊට පස්සේ ආපහු ඒ විදිහටම ආපහු අර පරණ විදිහටම යනවා පැකින් විතර යථාර්ථයට පත් වුණාට පස්සේ එහෙමම හිටියොත් ආපහු ටික වෙලාවකින් ආපහු අර සිං සංසිද්ධියම වෙලා එතන ගෙනවා එතන ගිහලා හැබැයි පැයකට අඩු කාලයක් විනාඩි 35ක් 40ක් වගේ ඉඳලා ආපහු යථාර්ථයට අවදි වෙනවා ඊට පස්සේ තව හිටියොත් ආයෙත් තව විනාඩි 15ක් 20ක් එතන ආපව අර තත්ත්වයට යනවා. ගිහිල්ලා ආපව වෙනවා. ඒ වගේ චක්‍රාකාර සිදුවීම් කීපයක් වෙන බව දැනෙනවා. ඒක තමයි පරියන්තික සිද්ධුනේ. ඊට පස්සේ දැන් සක්මන් භාවනාව ගැන විස්තර කරොත් සක්මන් භාවනාව මම හුඟක් වෙලාවට මෙහෙ නිකන් සාමාන්‍යයෙන් හවසට ඊවනින් වෝක් වගේ තමයි අදාගන්නේ. නැතුව එක දිගට ඉස්සරහට පස්සට යම් සිද්ධ වෙන්නේ නැහැ. එතෙන්දි වටයක් යනවා. ඉතින් මම හිතට කියනවා මම මේ රවුම ගිහිල්ලා එනවා කියලා. ඒ සිතට ඒ සංඥාව දුන්නම කය ඇවිදිනවා. හිත ඉතින් එක එක සිතුවිලි මවනවා. සම විටින් විට කකුල දැනීමටත් එනවා, කය දැනීමටත් එනවා යනවා. ඔය වගේ තමයි වෙන්නේ. එතින් ඉඳලාවට කටයුතු ඉස්සර නම් මගේ තිබුණ මේ මේ අවුරුද්දේ මම මේ වැඩ ටික කරනවා මේ ප්ලෑන් එක මෙන්න මේ විදිහට කරනවා මම අනිවාර්යයෙන්ම මේක මේ විදිහට කරන්න ඕනේ නැත්නම් ඔලිට යනවා නම් අහවල් කාලට අහවල් දේ පලාතට යන්න ඕනේ කියන ප්ලෑන් එකක් ටාගට් එකක් දැනට එහෙම හුඟක් නැහැ මම හිතනවා කමන්නේ ඒක වෙන දෙයකට වෙද්දී වෙන විදිහකට වෙද්දී බලමු ඒක ඒ වෙලාවට බලමු කියලා නම් අර ටාගට් එකක් නැතුව ඒ වෙලාවට සිද්ධ වෙන දෙයට ඉඩ දෙන ස්වභාවයක් මට දැනෙනවා හැම වෙලාව කියලා. දැන් මේ වගේ තත්ත්වයක තමයි මගේ මේ ආධ්‍යාත්මික ලෝකය සඳහන් කරන්න පුළුවන්. මෙතෙන්දී මම මගේ තියෙන අඩුපාඩු එහෙම නැත්නම් මේක විදිය හරිද වැරදිද කියලා උඹ දැන් කතා කරේ භාවනාව සම්බන්ධ වනේ පාරයන්කය තුළ හෝ සක්මන තුළ උඹේ ධර්ම ඥානය කොහොමද කියලා මට කියන්න පුළුවන්ද? ධර්ම ඥානය කියලා ඇත්තටම ත්‍රිපිටකය අධ්‍යයනය කරලා එහෙම නැත්තම් සූත්‍ර එහෙම නැත්තම් එහෙම ලොකු දැනීමක් නැහැ. නමුත් මං මම එහෙම ඥානයක් ගැන නෙමෙයි මං අහන්නේ. කියන්නේ ත්‍රිපිටකයක් කියෙව්වා කියලා එතනින් එහෙම කියන්නේ අපිට කියන්නේ ඒක කියවන කියවන කෙනා දැන් අපි පොතක් මොන හරි කියවනකොට ඒක කියවෙන කෙනාගේ තියෙන ඒ බුද්ධියට ඥානෙට ප්‍රඥාවට ඒ වෙලාවේ ඒක ඒ වචන ටික තේරුම් ගන්න වැරෙන්න හැමෝම ඒකේ තියෙන දේ විදිහටම ගන්නෙ නෑනේ.
නේද? ඒ නිසා එහෙම නෙමෙයි දැන් ඔබ යම් දේශනාවකින් හෝ මේ ඔබ කවුද කියන තැන මේ මොකද්ද මේ ඔබසා ලෝකයේ මෙතන සිද්ධ වෙන්නේ මේ මොහොතේ කියන තැන අන්න ඒ අවබෝධයේ ඥානය මොකද අන්නේ ඥානය ලැබුව කෙනෙක් ත්‍රිපිටකය පරිහරණය කිරීම ඒක ඒක සුදුසුයි ඒක හරි ඔව් අන්න ඒ ඥානය ගැන තමයි මම අහන්නේ දැන් මම මම අහලා තියෙන මම දන්න විදිහට මට ඇහිලා තියෙන විදිහට මම දැන් මේ පරියංග භාවනාවේදී කය නොදෙනී ගිහිල්ලා සිතක් නොදෙනී ගිහිල්ලා මම ඒ කිසිවක් නොදෙනන තැන ඉන්නවයි කියන එක මම අහලා තියෙන විදිහට අනිදර්ශන විඥානය කියන තැන තමයි ඒ කියලා කියන්නේ. ඒ වගේම මම කියන පුද්ගලයා මම දකින්නේ නිතරම මට හිතෙන්නේ තුන්වෙනි පාර්ශ්වයක් හැකේද. ඒ කියන්නේ මම කියලා හඳුන්වන්නේ මේ පුරාණ කර්ම විපාකය තුලින් මම මේ දකින්නේ මම කියලා. එතකොට මම මේ තුන්වෙනි පාර්ශ්වයක් හැටියට කියලා මට දැනෙනවා. කියන්නේ කර්ම විපාක වාරය තුලින් මම විඳින අත්දැකීම මම කියලා මං හිතාගෙන ඉන්නවා. නමුත් ඒකේ යථාර්ථය මීට වැඩිය වෙනස්. නමුත් ඒ යථාර්ථය කියන්නේ ඒකේ නිවැරදි දැකීම තුලම මම නිතරම ඉන්නවා කියලා මට හිතන්න බෑ. මොකද මම කියන ඒ හැඟීමට මම කියන ඒ ඇලීමට ගැටීමට මම එතන නිතර පත්තර බවක් දැනෙනවා. නමුත් ඒක නෙවෙයි නිවැරදි නිවැරදි කියලා මට හිතෙනවා. සමහර වෙලාවට ඊට පස්සේ එහෙම නැත්නම් ඒ වෙලාව වගේ සමහර වෙලාවට හිතෙනවා. එතන තමයි මම කියන තත්ත්වයේ ඉන්නේ. ඔව්. එතකොට ඒ කය දැනෙන්නේ නැති වෙන තැනදී ඔබ භාවනාව තුල එතන ඔබට යම් ඥානයක් පහළ වුණා නම් ඒ ගැන විස්තර කරන්නකො. කය දැන් එහෙම පරියන්කේ ඉඳලා කය නොදෙනී ගියාට පස්සේ මට දැනෙන්නේ එතන තියෙන්නේ හිතක් සිතුවිල්ලක් විතරක් බව. දැන් මූලික වශයෙන් විපාක වාරයේදී දැනීම ඇසීම දැකීම සහ සිතීම කියන හතරෙන් ඒ දැනීම ඇසීම දැකීම නැතුව සිතීම විතරක් බවට පත් වෙන මොහොතක් තියෙනවා. ඒ ක්‍රමයෙන් අනිත් ඒවා නැති වෙලා ගිහිල්ලා ඒ සිතීම බව සිතුවිලි නැති තත්ත්වයට ගිහිල්ලා එතනින් එහාට මට හිතා ගන්න බෑ මොකක්ද වෙන්නේ මොන වගේ තත්ත්ව. හැබැයි එතනදී මම මැරිලා නැති බව එහෙම නැත්තම් සිහි නැති වෙලා නැති බව මට දැනෙනවා. මම කොහොමද ඒක විස්තර කරන්න කියලා මට තේරෙන්නේ නැහැ වචන වලින්. අවදියෙන් සිටින බව දැනෙනවා. ඒකද කියන්නේ? ඔව් ඒක මැරිලා නැති බව එතන ඔබ අවදිමත් නමුත් කයක් හෝ වෙන කිසිම ඝන සංඥාවක් එතන නැහැ. සමහර වෙලාවට සිතුවිලිත් නැහැ. නමුත් දැනෙන බවක් තියෙනවා අවදිමත්භාවය. ඔව් අවදිමත්භාවයක් තියෙනවා. ඒක මම මේ වචන වලට හරවන එක ඒක කොයිතරම් දුරට හරිද වැරදිද කියන්න මට තේරෙන්නේ නැහැ. ඔව් ඒ අවදිමත්භාවය නිසානේ එතන මේ දැන් ඒ වෙලාවේ ඒ සංසිද්ධිය ওই විදිහට දැනෙන්නේ එහෙම නැත්තම් ඔබට නිින්ද ගිහිල්ලානේ. නේ? නිින්ද නැති එහෙම නැති ඒ අසීහබත් ස්වභාවයක නිින්දක් කියන ස්වභාවයක නෙමෙයි ඔබ එතන ඔබ දැනෙනවා කියන්නේ එතන අවදිමත් භාවයක් පවතින නිසා. සහ එතකොට ඒ අවදිමත් භාවය තුළ ඔබට ඝන සංඥා දැන් කය දැනෙන්නේ නැහැ කියන්නේ ඝන සංඥාවක් ඉස්සෙල්ම අහුවෙන්නේ නැහැ. එතකොට ඊට කලින් ඔබේ මේ ඇසීම පෙනීම සියල්ල නිරුද්ධ වෙලා අවසන්. එතකොට අර ඝන සංඥාවක් නොතන තැනක පවතිනවා. එතකොට මෙතෙන්ට ඔබ
පත්තෙද්දී එතන ඇත්තටම මොකද්ද මේ ක්‍රියාවලිය මොකද්ද සිදුනේ කියන තැන ඔබට ඥානයක් නැද්ද? මොකද එතන ඇතිවෙන්නා වූ ඥානය තමයි ඔබ එතනින් ඉවත් වෙනකොට සාමාන්‍ය ජීවිතය තුළදී ඔබට බලපාන්නේ. ඒ ඥානය එතනින් ගන්නා වූ ඥානයයි. ඥානය කියලා කියන්නේ දැන් මෙහෙම දැන් ඇත්තරම දැන් මම අර ඒතෙන්ට පත් වෙනකොට මට හැඟුණා නම් මට දැනීමක් තිබුණි මගේ ඒ අර සත්‍ය නිහඬත්වයේ සත්‍ය නම් මං ආපහු එනකොටත් මම හුඟක් වෙලාවට දැනෙනවා මට ඒ සත්‍ය තමයි ඉන්නේ. හැබැයි ක්ෂණිකව මගේ ඇඟේ දැනීමට යනවා. ඔව් දැනීම තුලින්නේ ශබ්දයට යන්නේ. හරි, ඒක හරි. මොකද අවසානයේ නිරුද්ධ වුණත් ඒක ඉස්සෙල්ලම ඉන්නේ. ඔව් ඒක ක්ෂණිකව හැබැයි දැනීමට යනවා. මොකද දැන් කයේ දැනීම මේ වෙනකොට හුඟක් දැක්ව දැනෙන නිසා වේදනාවත් එක්කම තියෙන නිසා ඉක්මනින් ඒ දැනීමට යනවා. ඒ වගේම මේ අර කිසිවක් නැති බවට පත් වෙන ස්වභාවය වැඩියෙන්ම දැනෙන්නේ හවස පරයන්කේ ඉඳගත්තම. උදේ පරයන්කේ හිටියොත් හුඟක් වෙලාවට සමතේට වගේ තමයි ගොඩක් නැඹුරු වෙන්නේ. ඒක ඒ කියන්නේ අර තාත්තට පත් නොවුනත් හිත අර මේ දැල්වෙච්ච පහනක් සාමාන්‍යයෙන් එළිය තැනක තිබුණම ඔහේ දැල්වෙනවනේ. වැනි වැනි වුණත් එහාට මෙහාට වැනුණත් එතනම දැල්වීමක් තියෙනවනේ. අන්න ඒ වගේ තත්ත්වයකට තියෙනවා. හැබැයි අර මුකුත් නැති ස්වභාවයක තියන්නේ නැහැ. එහෙමම මෙහෙමයි. ඔව් අශෝක, ඔබ මේ නියම ධර්මඥානය තුළ ඔය එක්ස්පීරියන්ස් ටික ගත්තනම් තමා මෙතන ඇත්තටම නිවැරදිතාවය වෙන්නේ. එතන බොහොම වැදගත් වෙන්නේ. මොකද ඉස්සෙල්ලම මේ භාවනාවට යොමු වෙන්න බැහැ. අපි මේ මම කවුද, මේ සිත මොකද්ද, මෙතන මේ ආයතන තුළ සිද්ධ වෙන්නේ මොනවද කියන මේ ධර්මඥානය නැතුව ගියාම දැන් ඔය එක්ස්පීරියන්ස් එක එනවා. එක්ස්පීරියන්ස් එක ආවට ඔබට ඒකට ඥානයට හසු වෙන්නේ නැහැ. ඥානයක් නැහැ එතන. ඔබට ඒක එතන එක්ස්පීරියන්ස් එකේ ඉඳලා නැවත එනකොට ඒ ඔබට දැන් ඉක්මනට මේ මොකද්ද එතන සිද්ධ වුණේ කියන ඥානය පහළ වෙනවා. එතකොට ඒ ඥානය තුලින් ඔබට ඔබේ මේ මමත්වය සහ මේ ආයතන ක්‍රියාවලිය අතහැරෙන ස්වභාවයක් සිද්ධ වෙනවා. ඉතින් මේ ඥානය නැතිකම, ඒ කියන්නේ පළමුව තියෙන ඕන ධර්ම ශ්‍රවණය නේද? ධර්ම ශ්‍රවණයෙන් පසුවනේ අනිත් හැමදේම බුදුන් වහන්සේ ප්‍රකාශ කරලා දේශනා කරලා තියෙන්නේ නේද? ඔව්. එතකොට සත්‍ය දහම ඔබ තුලට ඉස්සෙල්ලා අරගන්න ඕනේ. ඒක ඇසීම තියෙන්න ඕනේ. ඉන් පස්සේ ඔබ ඔය ආකාරයට භාවනාවට ගියා නම් ඔබට සෑහෙන වැදගත් ඒක. ඉතින් දැන් මං ඔව් කියන්න මොන හරි කියලා. ඔව් මම ඇත්තටම ධර්ම දේශනා ඉන්ෆර්මේෂන් දෙනවා. මොකද ඔබ වහන්සේගේ දේශනා වලට මං අහම් යමුනේ. මොකද මම නිතර නිහඬ අරණේ භාවනා වැඩසටහන වලට සමන් දෙනවා. ඒ කියන්නේ ධර්ම දේශනා වලට ඒකම තමයි මේ YouTube එකේ ආවේ නිරෝධාර්ථ කියන්නේ. එතකොට මට දැන් මොකද්ද මේ සම්බන්ධයක් තියෙන නිසා වෙන්න තියෙන්නේ නැත්තේ කියලා මහල බලමු කියලා මම එක දවසක් අහුවට පස්සේ තමයි මට හිතුනේ මෙතන මේ විශේෂ දෙයක් තියෙනවා. මම මේක අහලා බලන්න ඕනේ, මේක කරලා බලන්න ඕනේ කියලා. ඒ වගේම උපවාසයේ කීපතේ ඇතුණු අර මේ පරියන්කේ ඉඳගෙන ඇස් වහගෙන කරපු භාවනාවක් කියන්නේ මම ඔච්චර වෙලා මම මේ අදහස් ප්‍රකාශ කරේ. ඔව්. එතෙන්දී පහසේ ඉදිරිපත් කරන්නේ අර අංශක 80 ඉඳගෙන ඇස් දෙක අරගෙන කරන භාවනාව. එතෙන්දී මට හිතුණා දැන් ඇත්තටම කියනවා නම් මේ විපහක වාරයේ විශේෂ දෙයක් විශේෂ වෙන්නේ පෙනීම, ඇසීම, දැනීම සහ සිතීම නම් අපිට ඇත්තටම සිතනදී අපිට නවතන්න බෑ. ඒක වෙරළක මූත රැල්ල වගේ ඒක නිරන්තරයෙන්ම සිදු වෙන දෙයක් නිසා අපි දුක කරන දෙයක් නෙවෙයි. ඒ වගේම දැනීම කියන එකත් අපිට නවත්තන්න බෑනේ. අපිට කැමති වුණත් නොකමැති වුණත් ඒ දැනෙන එක දැනෙනවා. ඔව් ඒ විපාකය පෙර විපාකේනේ. ඔව් ඔව් ඒ වගේම ඇසීම කියන එකත් අපිට නවත්තන්න බෑ. කන් දෙකේ ඇඟිලි ගැහුවත් ඇහෙන එක ඇහෙනවා, මොනවාරි ඇහෙනවා. විපාක වත් අපිට
ඔව් සුළුවෙන් හරි අපිට පාලනය කරන්න පුළුවන් මේ දකින්න එක එක්කෝ නොබල ඉන්න පුළුවන් එහෙම නැත්නම් S2 වහගෙන ඉන්න පුළුවන්. පෙනීම කියන එක පාලනය කරන්න බැහැ. පෙනෙන බව කියන එක පාලනය කරන්න බැහැ. නමුත් අපි බලනවා කියන තැන, අහනවා කියන තැන, අන්න ඒවත් ගැන තමයි අපි මේ කියන්නේ පෙනීම තුළ බලනවා කියන ස්වභාවය, ඇසෙන බව තුළ අසනවා කියන ස්වභාවය. අසනවා කියන ඔව්. එක හරියට. ඔව්. එතෙන්දී මං හිතුව දැන් මේ පරියංක භාවනාවේදී ඔය ඉස්සල මං S2 අරගෙන කරපු භාවනාවක් තියෙනවා. එතෙන්දී මං දකපු දැකීම නෙවෙයි දැන් අංශක 80දී මං අත්ින්නේ. අංශක 80 කියන එක නේ මම කියන්නේ සමස්ත පෙනීම කියන තැන. දැන් සමස්ත පෙනීමට තියෙනවානේ විශාල පරාසයක්. ලොකු පරාසයක් පවතිනවා. ඒ කියන්නේ ලොකු පරාසයක් කියන්නේ දැන් අපිට පේන්නේ අපේ වමේ ඉඳලා දකුණ දක්වා පරාසයක්නේ. එතකොට ඒ වමේ ඉඳලා දකුණ කියනකොට අපිට සාමාන්‍ය නිකන් අපි ලෝකයේ තුන අපිට තියෙන දැනෙනවා නේද එතන නිකන් අංශක 180ක වගේ කෝණයක් කියලා තියෙන්නේ. ඔව් ඉතින් අන්න ඒක තමයි අර එහෙම අර අදහස් කරන්නේ. නැත්තම් එහෙම යම් පරිමාවක් හරි එහෙම මැනීමක් නෙමෙයි. ඔව් පෙනෙන පරාසය කියන එක තමයි ඒ අදහස් කරන්නේ. ඔ නෙමෙයි පෙනෙන පරාසය කියලා කියන්නකෝ. එතකොට ඒක නිවැරදි. පෙනෙන පරාසය සහ ඇසෙන පරාසය. ඔව් අපිට දැන් 180ක පරාසයන්නේ පේන්නේ. එතනින් එහාට පේන්නේ නැහැනේ. ඉතින් අන්න ඒ නිසා තමයි ඒක ඔව්. එතකොට ඔව් කියන්න. එතනදී මම දැක්ක දැන් ඔල්ටි ඉස්සෙල්ලම කියන්නේ මේ දේශනාව අහන්න ඉස්සෙල්ලම කරපු භාවනාවකදී මම හිටියේ මේ කාපට් පොලවක නිල් පාට කාපට් එකේ ඩිසයින් තිබුණා සුදු පාට වෙන වෙන පාට වලින් ඩිසයින්. එතකොට මම එතන පරියන්කේ S2 අරගෙන කරපු භාවනාවේදී මම ටික වෙලාවක් ගිහිල්ලා මම දැකේ ඒ මුළු තලයේම සම්පූර්ණ මේ තවල් හොඳට ඉරපායපු වෙලාවක තිබෙන අහසක් වගේ දවල් වෙලාවක තරු පායපු අහසක් වගේ සම්පූර්ණයෙන්ම දැක්කේ. ඉතින් ඒ අහස උඩ ඉඳලා මං ඉඳගෙන බලාගෙන ඉන්නවා වගේ තමයි මං අත්දැකීම දැක්කේ. නමුත් මෙතනදී සමස්ත දැකීම දිහා බැලුවම මම දැකේ ඊට වැඩිය වෙනස් දෙයක්. මොකද දැන් අපි මධ්‍ය ලක්ෂයට ඉස්සල්ලා ඇස් යොමු කරලා පැත්තට S2 විහිදුවාම මට ඉස්සල්ලාම දැනුනේ ලොකු වේදනාවක් S2. ඊට පස්සේ කඳුළු ආවා. ඊට පස්සේ ක්‍රමයෙන් S අඩවන් වෙලා එක හැක් දකුණු උරහිසටත් අනිත් හැ වම් උරහිසටත් ගිහිල්ලා මගේ කයත් එකම තමයි අවට දෙන දේ පේන්න ගත්තේ. එනුනේ. එතනදී මමයි අවට දේවලු දෙකක් නෙමෙයි එකක් හැටියට පේනොත් එක්කම මගේ හුස්ම ගැනීමත් එක්කම පින්බිනවා හැකිලෙනවා හැර අනිත් දේවලු මමයි අතර වෙනසක් නැහැ සමස්ත පෙනීමක්. එතනදී හැබැයි එක දිගටම අර දෙපැත්තම පේන බවක් තිබුණේ සැරෙන් සැරේට මැදට එනවා ආය යනවා. එහෙම වෙන හැබැයි දෙපැත්තට ගියාම මැද පේන්නේ නැහැ. මැදට ආවම දෙපැත්ත පේන්නේ නැහැ. එහෙම වෙනවත් එක්කම දෙපැත්තට යනකොට මැද බොඳ වෙලා නිකන් සිටිජය වගේ බවට පත් වෙනවා. එහෙම ගිහිල්ලා විඩාවට පත් වෙලා එහෙම S2 වැහෙනවා. ඒ වැහෙනවත් එක්කම මගේ අර නිහඬත්වයේ සත්‍ය ප්‍රකට වෙන නිසා ඒ තුලින් ගිහිල්ලා ආපහු අර නොදැනෙන තැනට යන බව තමයි මම දැක්කේ. හොඳයි. ඔබට දැන් මේ හැමතැනම ප්‍රායෝගිකව මේ කියන්නේ ඒ අත්දැකීම් තියෙන නිසා මම හිතන්නේ ඔබට හරියටම දැන් මෙතන වෙන්නේ මොකද්ද, ඔබ කවුද, මොකද්ද මේ ආයතන ක්‍රියාවලිය කියලා හරි ධර්මඥානය එනකොට ඔබේ ඒ ඔබ වින්දා වූ අත්දැකීම් ඔබට ගොඩක් ප්‍රයෝජනවත්. මේක හරියටම අවබෝධ කරගන්න. මොකද මෙතන ඔබ ඥානෙ නැති වුණාට ඔබට එතන අත්දැකීම් ගොඩ හරියට තියෙනවා. ඉතින් මේ අත්දැකීම් තුළ ඔබට මේක මොකද්ද මේ මෙතන වෙන සත්‍ය කියන තැන ගන්න ඔබට ඥානය පිහිටලා නැහැ. ඒක තමයි ඔබ තුළ තියෙනව අඩුව.
එතකොට මේ හැම ක්‍රියාවලියක් තුළම පවතින වූ ඥානය මම පැහැදිලි කරන්න. එතකොට මේ ඥානය තුළින් ඔබට අවබෝධ වෙන්න ඕනේ මේ මම කවුද? එතකොට මම දකින ලෝකය මොකද්ද? මේ ආයතන කියන්නේ මොනවද? මේ ආයතනවල ස්වභාවය මොකද්ද? මේ ආකාරයේ ඒ ධර්ම ඥානය තමයි ඔබට ලැබෙන්න ඕනේ. එතකොට මෙන්න මේ නිර්වාණය කියන්නේම ඥානයක්. වෙන මොකුත් නෙමෙයි. නිර්වාණය කියන්නේම ඥානයක්. මේ විශ්වයම ඥානයක්. අවසානිකයන් මේ බුද්ධ කියන්නේ ඥානයක්. එතකොට මෙන්න මේ ඥානය බවට පත්වීම තමයි නිර්වාණය කියන්නේ. කියන්නේ ශ්‍රාවක බුද්ධ, පච්චේක බුද්ධ, සම්මා සම්බුද්ධ, ඔය කොයින් කිව්වත් බුද්ධ කියන ස්වභාවය කියන්නේ මේ ඥානය බවට පත්වීම කියන එක. එතකොට දැන් මම මේ විස්තර කරනකොට මෙයා මේ ඔබ ඒක කියන්නේ ඔබට දැන් හොඳට සමතය තියෙනවා. සමාධිමත් භාවය ඔබ හොඳට ප්‍රගුණ කරලා තියෙනවා. එතකොට ඒ තුල දබපු අත්දැකීම් තියෙනවා. කෙනෙකුට සාමාන්‍ය ජීවිතයේදී ලබා ගන්න බැරි සාමාන්‍ය ආයතන ඇතුළ ගත වෙනකොට ලබා ගන්න බැරි වූ අත්දැකීම් ඔබ තුල තියෙනවා. එතකොට ඒ හරහා මේක දකින්න අවබෝධ කරගන්න උත්සාහ කරන්න. දැන් එතකොට මේ අවස්ථාවේ දැන් ඔබ ඉස්සෙල්ලම දකින්න ඕනේ මේ හැම ක්‍රියාවලියක්ම සිද්ධ වෙන්නේ ඒ කියන්නේ ඔබ කියන පුජ්‍යලත්වය හරහානේ. දැන් භාවනා කරනකොට ඒ භාවනාව තුළ එන අත්දැකීම් සමතය, පරයන්කය, ඊළඟට මේ සක්මන, මේ හැම තැනකදීම ඔබ සෑරගෙන හරි වහගෙන හරි මොන ආකාරයකින් මේ හැම අත්දැකීමක්ම ලබන්නේ ඔබ කියන පුජ්‍යලයානේ නේ. ඒ කියන්නේ මම මට ලැබෙනා වූ අත්දැකීම් නේවා නේද? එතකොට මෙන්න මේ මම කවුද කියලා හොයාගත්තොත් මෙන්න මේ මම කවුද? එතකොට මේ වෙලාවේ ඔබට ඔබව දැනින්නේ කොහමද? මේ වෙලාවේ ඔබට ඔබව දැනින්නේ මෙන්න මේ ඇහෙන නිසා දැනෙනවා නේ? පෙනෙන නිසා දැනෙනවා. ඒ වගේම ස්පර්ශයක් දැනෙනවානේ. දැන් ඔබ ඉන්න තැන ස්පර්ශය දැනෙනවා නේ? කායික ස්පර්ශ දැනෙනවා. ඊළඟට සිතිවිලිත් ගොඩ නැගෙනවානේ. එතකොට ගඳ සුවඳ රස ප්‍රකට නොවුනට ඒ ස්වභාවිනුත් පවතිනවානේ. එතකොට මෙන්න මේ ක්‍රියාවලීන් 6 තුල තමයි ඔබට ඔබව මුණ ගැසෙන්නේ නේද? එතන මෙන්න මේ ක්‍රියාවලි 6 තුල ඔබට ඔබව මුණ ගැසෙනකොට එතෙන්දී මොකද්ද වෙන්නේ? මේ ක්‍රියාවලි 6ක් නෙමෙයි මෙතන ඔබට එන්නේ. ඇත්තටම ඔබට ලැබෙන්නේ, ඔබට අවසානයේ ඔබ දැනගන්නේ මොකද්ද? මම සහ මාතුලින් ගොඩනැගినා වූ ලෝකය. මම සහ මට අයිති දේවල්. මම සහ මම දකින දේවල්. මම සහ මම ඇහෙන අහන දේවල්. නේ? මම සහ මගේ මගේ ස්පර්ශයන්, වේදනාවන්. මම සහ මගේ සැප දුක. ඔය ටිකනේ ප්‍රකට වෙන්නේ ඔබට. දැන් අරව වෙන සිද්ධාන්තය දැනෙන්නේ නැහැනේ. ඒකේ අවසාන ප්‍රතිඵලය තමයි ඔබට හැමතිස්සෙම ලැබෙන්නේ. නේ? එතෙන්දී මම කියන්නේ දැන් මම හැර ඒවා වෙන විදියකුත් නැහැ, පවතින විදියකුත් නැහැ කියන හැඟීම ඇති වෙනවා. ඒක තමයි. දැන් මම කියන්නේ ඒවා සියල්ල මගේ නම් මට නම් සිද්ධ වෙන්නේ. ඉතින් ආයි මම හැර වෙන සිද්ධියක් නැහැ නේ එතන. ඒ සියල්ල මට තමයි සිද්ධ වෙන්නේ කියන තැන තමයි අදහස තියෙන්නේ. එහෙම තමයි දැනින්නේ සියලු පුත්‍ජණයාට දැනින්නේ ඒ ආකාරයට. එතකොට දැන් අපි බලමු මෙන්න මේ වෙන 6 වෙන වෙනම එකින් එක ගොඩාක් ඇතුළට ගිහිල්ලා ගැඹුරට ගිහිල්ලා මේවා විද විද අපි ගිහිල්ලා බලමු මොකද්ද මෙතන මේ වෙන්නේ කියලා. දැන් ඒ 6 නිසානම් මම ප්‍රකට වෙලා ලෝකයේ ගොඩ නැගින්නේ. එතකොට අපි මේ අපිට මිදෙන්න අපි මේ සමස්ත මම සහ ලෝකය නිසානේ මේ මෙතන මේ සියල්ල සිද්ධ වෙන්නේ නේද? එතකොට මෙතන මිදීම කියන්නේ මේ සමස්ත මමසා මේ ක්‍රියාවලියෙම මිදෙන තැනනේ නිදහස පවතින්නේ නේද? එතකොට එහෙමනම් මේ නිදහස් වෙන්න මිදෙන්න නම්
අපි ඒ වෙලාවේ අපිට මිදෙන්න යමක් තියෙන්න ඕනනේ. තියෙන දෙයකින් අපි මිදෙන්නේ. එතකොට මෙන්න මේ තියෙන දේ මොකද්ද කියලා අපි හරියට දැනගත්තොත්, ඒ ඒ ඒ ඒ පිළිබඳව හරියට දැනගන්න නැතුව අපිට ඒකෙ මිදෙන්න බෑනේ. ඔව්, ඒ තියෙන දේනේ මම කියලා අපි අල්ලගෙන ඉන්නේ නේද? ඔව්. එතකොට මෙන්න මේ අන්නේ තියෙන දේ, ඒ හසු වෙන දේ, අන්නේ මිදෙන්න කියලා අදහස් කරන්න දේ, අපිට දැනෙන දේ මොකද්ද කියලා අපි එකින් එක ඇතුළට ගිහින් බලන්න ඕනේ. හැබැයි මෙන්න මේ බැලීම තුළ දැන් මේක මේ ආයතන වලින් මේ මනස් මනෝමය සිද්ධ වෙන ක්‍රියාවලියක් නිසා දැන් මේ සියලු මනෝමය ලෝකයක් තුළනේ මේ මෙතන මේ හැමතිස්සම සිතිවිල්ලක් තුළ ගලන්නා වූ ලෝකයක් තුළනේ මේ හැමදේම දැනෙන්නේ. හැබැයි මේක අන්නේ මනසින් සිදුවෙන්නා වූ ඒ මනෝමය භාවය තුළ සිදුවෙන්නා වූ මේ ක්‍රියාවලිය හැබැයි මනසෙන් දකින්න බෑ. මේක අපි දකින්න ඕනේ වෙනම ඉන්ද්‍රියකින්. ඒක තමයි අපි කියන්නේ ප්‍රඥාව කියලා. ඒ ප්‍රඥාව කියන්නේ මනසෙන්ම එක සිද්ධියක් එහෙම නැත්නම් ස්වභාවයක් නෙවෙයිද? ඒ කියන්නේ මේ මනස් දැන් අපි මේ යථා ස්වභාවය අවබෝධ වෙගෙන යනකොට මේ ඒ මනසනේ මේ ඒක සියල්ල මේක මෙන්න මේ විදිහට මේක ඇත්තයි කියන ලෝකය ගොඩනගාගෙන තියෙන්නේ. එතකොට අපි මේ ඇත්ත ටික ටික බිඳගෙන යනකොට ඒ අන්නේ ගොඩනැගිච්චා වූ ලෝකය ටික ටිකනේ අඩු වෙන්නේ. එතකොට අරකෙම වෙනස් වීමක් තමයි. ඒකම වෙනස් ස්වභාවයක්. ඒකේ පරිවර්තනයක්. ඒ ශක්තියේම පරිවර්තනයක්. මූලික වශයෙන් අපි ඒක කොටස් දෙකකට වෙන් කරගන්නවා එනම. මූලික වශයෙන් දැන් මෙතන පුතජන ස්වභාවීදී ප්‍රඥාව කියන එක අවදි වෙලා නැහැනේ. එතකොට මේක අපි මේ පොඩ පොඩ අවබෝධ කරගෙන යනකොට අර ඒ පරිවර්තනය වීම සිද්ධ වෙනවා. එහෙම නැතුව මේක මේ තියෙන තැනකින් අපි ගන්නවා නෙමෙයි. මේ තියෙන දෙයක් ගැන කතා කරනවා නෙමෙයි. මේවා මේ විෂය තුල දැන් ප්‍රඥාව මේ කිව්වත් මානසික කිව්වත් මේවා මේ විෂය තියෙන දේවල් නෙමෙයි. මේ විෂයේ ධර්මතාවයන්. මේ විෂය නිර්මාණය තුල තියෙනව පොදු ධර්මතාවයන්, පොදු නියමයන්, නියාමයන්. එතකොට මෙන්න මේව ගැන තමයි අපි දැන් මේ කතා කරන්නේ. මෙන්න මේ තුලින් තමයි මේ හැම දෙයක්ම සිද්ධ වෙන්නේ. එතකොට මෙන්න මේ ගැන අවබෝධයක් ලබා ගැනීම තමයි මේ ඥානය කියන්නේ. එතකොට දැන් ඒක දැනගන්න නම් ඉස්සෙල්ලාම මේ මම කවුද දැන් දැන් මම මෙතන සිද්ධ දැන් මම මගින් සහ ලෝකෙ මිදෙන්න නම් මෙතන මම කවුද සහ මේ ලෝකෙ මොකද්ද කියන එකනේ ඉස්සෙල්ලාම දැනගන්න ඕනේ. එතකොට දැන් මම කියන්නේ මේ ආයතන හයේ තුල ක්‍රියාත්මක වීම තුල දැනෙන දෙයක් කියන එක ඔබ දැක්කනේ. ඔබ දකිනවනේ ඒක සමතය තුලනේ. එතකොට සහ මගේ ලෝකය කියන්නේ ඒ ආයතන හරහා බැඳෙන යම් දෙයක්නේ. ගැට ගැහෙන යම් දෙයක්නේ. ඒ ආයතන හය ඉපැද්දෙනකොටම ඒකට ගෝචර වෙන ඒකට ගොදුරවන්නා වූ දේවල් තමයි මගේ කියන ස්වභාවයෙන් එන්නේ නේ. එතකොට මම මගේ කියලා එන්නේ ආකාරයට. එතකොට දැන් මෙතන දැන් හට ගන්නා වූ මේ ආයතන හය තුල අපි මේ එකින් එක ලියාගෙන යමු. ඇත්තටම මේ මම ඉන්දලා මගේ තුලින් ආයතන ගොඩනගිනවද? එහෙම නැත්තම් දැන් ඔබට දැනින්නේ එහෙමනේ. දැන් මම ඉන්නවා මගේ ආයතන තුලින් මේ ලෝකේ ක්‍රියාත්මක වෙනවා. එහෙමනේ දැනින්නේ. දැන් පුතජනය දැනින් දැන් මම ඉන්නවා මේ මගේ කය මගේ ඇහිම් බලනවා. ඇහැ ආයතන කර මගේ කනින් අහනවා. ඒ ආයතනයක් කරගෙන. එතකොට මේ බලන ඔක්කොම මගේ. අහන ඔක්කොම මගේ. එතකොට මේ ඇහැ නිසා තමයි මට පේන්නේ. කන නිසා තමයි ඇහෙන්නේ. ඒ ආකාරයට යන්නේ. එතකොට ඇත්තටම මේ ඒකද වෙන්නේ කියලා බලමු. දැන් මම කියන පුජ්‍යලයා ඉඳගෙන ඒ තුලින් ඇහැ නිර්මාණය කරගෙන මේ ලෝකය මම මගේ කරගන්නවද? නැත්තම් මෙන්න මේ ඇස කියන පෙනීම තුල පෙනීම නිසා ඒක විපාකයක්. ඒ පෙනීම නොදන්නාකම නිසා, අවිද්‍යාව නිසා, මෝහය නිසා ආයතනයක් බවට පත් කරගෙන මම නිර්මාණය කරගන්නවද කියන එකයි මෙතන දකින්න ඕනේ. සත්‍ය දේවේ තමයි යන්නේ ඒක. මම අවසානයේ කිව්වදේ. එතකොට ඔන්න ඕක දකින්න
අපිට මේ ආයතනයේම ඒක ක්‍රියාත්මක වෙන ආයතනයේම ඒක දකින්න බෑ. මොකද එයා කවදාවත් ඒක පෙන්වන්නේ නැහැ. එයා ඒක පෙන්වුවොත් එයාට මොකද වෙන්නේ? ඒක අවාසි. එතකොට එයාගේ මරණයනේ එතන නේද? ඒ නිසා තමයි මං කිව්වේ මේක ගෝචර වෙන්නේ ප්‍රඥාවට කියලා. එතකොට අපි හිමින් මේ හිත සමාහිත කරගෙන සමාධිමත්ව මේ මොකද මෙතන මේ වෙලාව වෙන්න කියන එක ප්‍රඥාවෙන් බලමු. දැන් එන්නේ ඒ නිසා තමයි මේ බුදුවරු ලොව පහළ වෙන්නේ. මේක සාමාන්‍ය පුතජනයා ඉන්නේ මේ ආයතන තුලම, මේ ආයතනම මම කරගෙන ඒ ආයතනවලින්ම තියෙන බොරු ඇත්ත කරගෙන, කියන්නේ ආයතම නෙමේ මේ මේ ලෝකය ඇත්ත කරලා පෙන්නන්නේ. ඒතර එයා කවදාවත් ඒක ඇත්ත පෙන්නන්නේ නැහනේ. ඒ නිසා තමයි මේක මේ ගොඩාක් මේ අපහසුතාවයෙන් මේ බුදුවරු මේක ආબોධ කරගෙන ඇවිල්ලා බුදුවරු දේශනා කරනකොට තමයි අර ආයතනවල ඒ ඇත්ත ස්වභාවය සත්‍යය අවබෝධ කරගන්නේ. එතකොට දැන් මේ වෙලාවේ අපි බලමු එහෙමනම් මෙන්න මේ පෙනීම, පෙනෙන බව තුළ දැන් ඇස කියන ස්වභාවය දැන් ඔබට ඔබව නිර්මාණය කළා. දැන් මම මගේ ඇසට මේම රූප ගෝචර වෙනවා. ඒ රූප මම බලනවා. එතකොට මම ඉන්නවා. එතකොට මගේ කය රූපයක් විදිහට මට පේනවා. ඒක මගේ. මම ඉන්නවා මේ කය මගේ. මේ බාහිරේ තියෙන හැම දෙයක්ම මගේ පේන දේවල්. දැන් ඒ ආකාරයෙන්ද දැනෙන්නේ? දැන් මේ වෙලාවේ දැනෙන සත්‍ය දේ අපි පිළිගන්න ඕනේ. හරි? ඔව්. ඊට පස්සේ දැන් තමයි අපි බලන්නේ මේකේ ඇත්ත. මේක ඇත්ත බලන්න නම් අපි කරන්න ඕනේ මොකද්ද? මේ ඇහත් එක්කම මේ ලා පෙනීමත් එක්කම ඒ පෙනෙන දේත් එක්කම එහෙම යනව නෙමෙයි. ඒක ආපස්සට බලන්න ඕනේ. ඒක ඒක ආපස්සට යන්න ඕනේ. අන්න ඒක තමයි අමාරු. ඕ ඒක තමයි අමාරු. දැන් අපිට ගඟක් ගලන දිහාවට පීනන්න ලේසි නේද? අපිට ආයේ උඩට පීනන්න තමයි ගොඩාක් අපහසුනේ. ඕ වෙහෙසක් ඕනේ. අන්න ඒ නිසා අන්න ඒ වගේ තමයි මෙතනත්. දැන් මේ ඇහෙන් පේනන දේත් එක්ක යනකොට අපි ඒකත් එක්ක අහුවෙලා ගිහින් ඉවරයි නේද? මමසා දන්නේ නැහැ, අහුවෙලාම ඉවරයි. ඔව්. දැන් මේ ඇහෙන් පේනන දෙයින් අපි එයාව රවට්ටලා එයාව පොඩ්ඩක් අඩපණ කරලා අපි වෙනම ස්වභාවයකින් මේ විශ්වය තුල අපිට දීලා තියෙනවා ආයුධයක් මේ සත්‍ය නිර්මාණය කරනකොට. මේ මේ ලෝකෙට ඇල්ලලා තණ්හාව දීපු වගේම මේකෙන් මිදෙන්නත් අපිට ආයුධයක් දීලා තියෙනවා. ඔන්න ඔය ආයුධය දන්නේ නැතිකම නිසා තමයි මේ කියන්නේ මේ අනන්ත සසරක් කියන, ඒ කියන්නේ එහෙම ස්වභාවයක්, මේ දුක්ඛිත ස්වභාවයක් ගොඩනැගිලා තියෙන්නේ. එතකොට මේ අනන්ත සසරක් කියන එකක් පවතිනෝනේ මෙතන මෙතන වෙන ක්‍රියාවලිය. නමුත් එහෙම පුතඥානීර දැනින්නේ මේ විදිහටනේ. එතකොට එන්නේ ඒක ඒ අර තණ්හා කියන ස්වභාවය තුළ මේ ගැටගසමින් ඒ ක්‍රියාවලිය කරන වෙන්න සිද්ධ කරන වෙන ගමම්ම මේ විශ්ව ධර්මතාවය තුළ මේකින් ගැලවෙන්නත් අවියක් දීලා තියෙනවා. ඒක තමයි මේ සිහිය සහ මේ ප්‍රඥාව. ප්‍රඥාව කියන වෙනම ඉන්ද්‍රියකුත් මේ තුළ පවතිනවා. නමුත් ඒක භාවිතා කරන්න කියලා දෙන්න නම් බුදුවරු පහළ විය යුතුමයි. සත්‍යයාගේ ප්‍රඥා ඉන්ද්‍රිය එළියට ගන්න නම් බුදුවරු පහළ විය යුතුමයි. එතකොට මෙන්න එහෙමනම් අපි මෙන්න මේ වෙලාවේ දැන් අපි භාවිතා කරන්නේ මෙන්න මේ ඇස කියන ඉන්ද්‍රිය. ඇස කියන මේ ඉන්ද්‍රිය ආයතනයක් කරගෙන මේ අහුවෙන ගමන ආපස්සට දකින්න මේ ප්‍රඥාව පොඩ්ඩක් අවදි කරගන්නයි සූදානම් ඉන්නේ. හරි. ඒක අවදි කරගන්න, ඒක ක්‍රියාත්මක කරගන්න දන්නේ නැහැ. මේ ශ්‍රද්ධා, සීල, සති, සමාධි, ප්‍රඥා කියන මෙන්න මේ ඉන්ද්‍රියන් පහම තියෙනවා. මේවට කියනවා විශ්වයේ බල ධර්ම කියලා. ඉන්ද්‍රිය බල ධර්ම. එතකොට මේක යම්කිසි ධර්මතාවයක්, ශක්ති ධර්මතාවයක්. එතකොට මෙන්න මේ පහ දීලා තියෙනවා විශ්වයෙන් නිර්මාණය වෙලා තියෙනවා සත්‍යයට. මෙන්න මේ පහ හරියට ඕපන් වෙච්ච ගමන්ම සත්‍යයා මෙන්න මෙතනින් අවසන් වෙනවා. ඉවර වෙනවා. එතකොට නික්මිලා යනවා. එතකොට ඒක වැහිලා තියෙන නිසා,
ඒක අවදි කරගත්තේ නැති නිසා, ඒවා වැඩෙන්නේ නැති, වඩවගත්තේ නැති නිසා තමයි තාම මෙන්න මේ ආයතන ටිකට අහු වෙලා ඉන්නේ. මේ ආයතන වලින් තමයි අර ටික වැහිලා තියෙන්නේ. ඒ ස්වභාවය යටපත් කරලා. ඔව්. තමයි. ඔව්. ආයතන හැටියට අපි හඳුන්වුවොත් දැන් අපිට මොලේ යනක හෘද වස්තු නැත්නම් ඒ වගේ දෙයක් ඒ වගේ දෙයකට අපිට මේක උපකල්පනය කරන්න බෑ. බෑ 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 එහෙම කරන්න බෑ. ඒ මෙතන මේ මේ යම් මේ විශ්වය තුලම තියනා වූ තවත් එක්තරා මේ ලෝකය තුල ලෝකයට නිර්මාණය කරන්නා වූ ලෝකයේ නිර්මාණයට සකස් කරන්නා වූ යම් ශක්ති ප්‍රබලයක්. ශක්ති ස්වභාවයක් තමයි මේ ආයතන කියන්නේ. එතකොට මෙන්න මේ ශක්තිය තුලම එතනම තව තියෙනවා මෙන්න මේ බුද්ධ ශක්තිය. ඒ බුද්ධ ශක්තිය තුල තමයි මේ පවතින්නේ මෙන්න මේ ඉන්ද්‍රිය බල ධර්ම ස්වභාවය. එතකොට අන්න ඒ ඉන්ද්‍රිය බල ධර්ම ස්වභාවයේ ඒ ඉන්ද්‍රිය ටික අවදි කරගත්තම එතන කෙලින්ම අර මේ කියන්නේ විඥාන ස්වභාවය තමයි මේ ප්‍රඥා ස්වභාවයට පත් වෙන්නේ. එතකොට ඒ ප්‍රඥාව තුලින් අර බුද්ධ කියන ස්වභාවය මතු කරගන්න පුළුවන්. මේ සත්ව කියන ස්වභාවය ඉවත් වෙලා මේ ආයතන කියන ස්වභාවයේ මුලාව අවබෝධ කරගෙන ගත්ත තැනදී ඒ ආයතන වල ක්‍රියාකාරීත්වයෙන් මිදුණ තැනදී මේ බුද්ධ කියන ස්වභාවය මතු වෙනවා. එතකොට මේ හැම ස්වභාවයක්ම මේ එකට පවතිනවා මේ තුල. ඒක නොදන්නාකම සහ ඒක මතු කර ගැනීමට නොදන්නාකම විතරයි මෙතන පවතින්නේ. ඔව්. වෙනස ඔතනදි මට පොංච ප්‍රශ්නයක් ඇතුණා අහන්නද? ඔව් අහන්න. අහන්න. දැන් ඔතන ප්‍රඥාව එහෙම නැත්නම් මේ බුද්ධ බලය කියන එක පුද්ගලයක් වෙනස් වෙනවනි. ඔව්. ඒක අපි මම මේ කතා කරන්නේ. එතකොට ඒ පුද්ගලිකව බලපාන පුද්ගලයාට බලපාන මේ බුද්ධ ස්වභාවය කෙනෙකුට දැනෙන්නක් කොනකර නොදැනෙන්නක් මේ බුද්ධ ස්වභාවය මිනිස් මොලේ හරහාද ඒකට සම්බන්ධ වෙන්නේ නැහැ. ඒව කිසිම දෙයක් සම්බන්ධ නැහැ ඒකට. බුද්ධ ස්වභාවය කෙනාට කෙනාට වෙනස් වෙන්නේ කෙනා කෙනා තුල තියෙනා වූ මේ විඥානික ස්වභාවය නිසා, විඥාණයට හසු වීම නිසා. මේ මම කියන්නේ මේ මානසිකින් මේ ආයතන වලට හසු වීම නිසා, මේ ආයතන වල ක්‍රියාකාරීත්වය ඒ යම් යම් ප්‍රමාණයක තියෙන ප්‍රමාණය අනුව තමයි එයාගේ බුද්ධ ස්වභාවය අඩු වැඩි වෙන්නේ. මේ ආයතන සියල්ලෙම මිදුණ තැන තියෙන්නේ පූර්ණ බුද්ධ ස්වභාවය. ඔව්. ඔව්. එතකොට දැන් එහෙමනම් අපි බලන්න ඕනේ එහෙමනම් මොකද්ද මේ ආයතන? මේ ආයතනවල මුලාව දැකීම තමයි අපේ මේ බුද්ධ ස්වභාවය අවදි වීම කියන්නේ. එතකොට ඒකට අපි දකින්න අපිට තියෙන්නේ මෙතන මේ මහා ප්‍රඥා කියන ඉන්ද්‍රිය. මේ විඥාණය වෙනුවට එතන තියෙන්නේ අපිට ප්‍රඥා කියන ඉන්ද්‍රිය. එතකොට ඒ ප්‍රඥා කියන ස්වභාවය තුලින් මේ විශ්වයේ තියෙන යම් ඥානයක් අවබෝධ කර ගැනීම තමයි මෙන්න මේ ආයතන වලින් මිදීම කියන්නේ. ඒ කියන්නේ මේ ආයතන වලින් මිදුණ තැන මේ විශ්වයේ යම් මහා ඥානයක් තියෙනවා. මෙන්න මේ ඇත්තම බුද්ධ කියන්නේත් මොකක් හරි රූපයක් තියෙන දෙයක් නෙමෙයි. බුද්ධ කියන්නේ මේ විශ්වය තුල තියෙනා වූ ඥානයට වෙන කිසිම දෙයක් නෙමෙයි. බුද්ධ ශක්තිය කියන්නේම ඥානයමයි. එතකොට මෙන්න මේ ඥානයට බව ඥානය බවටපත් වීම ඥානය අවදි කර ගැනීම තමයි මෙන්න මේ ආයතන වලින් මිදෙනවා කියන්නේ. එතකොට අපි බලනවා දැන් මේ මොහොතේ පවතින්නේ මේ පෙනෙන බව. දැන් මේ ඇසෙන් පටන් ගන්නකො චක්කායතනය කියන තැන. දැන් චක්කායතනය කියන තැන දැන් හසු වෙලා තියෙනවා මේ වෙලාවේ මෙතන මම ඉන්නවා සහ මට පේන දේ අවට තියෙනවා. මේක මගේ මෙතනින් මේ රූපෙන් එහා තියෙන සියල්ලම මගේ බාහිර. ඔව් මට මගේ බාහිර පේන දේවල්. මගේ රූපය සහ මට බාහිර පේන දේවල්. දැන් ඕක තමයි මෙතන විඥානික ස්වභාවය. මේක තමයි දැන් චක්කායතනය. දැන් මේ චක්කු කියන එක ආයතනයක් වෙලා දැන් මේ චක්කු වලට ගොඩාක් දේවල් පේනවා. ගොඩාක් දේවල් අහුවෙනවා. නේද? මම අහුවේ. ඔව් මම අහුවේ. බලන දේවල් අතර වෙනසක් තියෙනවා. ඔව්. ඒ කියන්නේ දැන් බලන තැනදී මට ගොඩක් දේවල් මට හම්බ වෙලා තියෙනවා. හසු වෙලා තියෙනවා නේ? ලැබිලා තියෙනවා. නේ එතකොට මේ හැම දෙයක්ම මේ චක් කු කියන ස්වභාවය දැන් ආයතනයක් බවට පත් වෙලා
මම සහ මට මම දකින අහවල් දේ කියලා මේ සියල්ල මේ ලෝකය අල්ලගන්න ඒක උදව්වක් වෙලා මේ චක්කු කියන චක්ක ස්වභාවය චක්කායතන බවට පත් වෙලා. එතකොට මෙන්න මේ චක්කායතන ස්වභාවය තුළ මම සහ මගේ ලෝකය මම සහ මට පෙනෙන මගේ කය එතනින්ම ගන්නකො. දැන් මම සහ මට පෙනෙන මගේ කය මේකනේ තියෙන්නේ. ඊට පස්සේ දැන් මම සහ මට පෙනෙන මගේ කය කියලා කියන්නේ කවුද? දැන් මේ කය කියනවද නැත්තම් ඇස කියනවද? මම හිතන්නේ කියන්නේ. ඔව් කය කියන්නේත් නැහැ ඇස කියන්නේත් නැහැ නමුත් හිත තමයි පහළ වෙලා කියන්නේ ආ මේ මගේ කය කියලා. පෙනීම තුල ඔව් ඔව් අන්න ඒකට තමයි චක්කායතනය කියලා කියන්නේ. දැන් මේ පෙනීම තුල ඒ කියන්නේ දැන් මේ පෙනීම තුල ඔබට මේක ඇහැ කිව්වෙත් නැහැ ඒ පෙනීම කිව්වෙත් නැහැ මේ රූපය කිව්වෙත් නැහනේ. නමුත් ඒ පෙනීම තුල මනස ඇවිල්ලා කිව්වා මේ මගේ කය කියලා. එතකොට මොකද වුනේ එතන? මේ පෙනීම අභිබවා ගිහිල්ලා ඒකට පෙනෙන රූපයට ගැට ගැහුවා මනසේ තියෙන தත්තයක්. කියන්නේ පෙනීම අභිබවා මනස මූලික වුණා. මනසේ තෙන්ටාව දැන් පෙනෙන දේ එතනින් ඉවරයි. ඊට පස්සේ මනසෙන් කියනවා මේ මගේ කය කියලා. ඒ කියන්නේ මනසේ තියෙන තොරතුරකට මෙන්න මේ පෙනෙන දේ ගැට ගැහුවා. එතකොට මෙන්න මේ ගැට ගැසීම තුළ තමයි ඒක චක්ක ආයතනය වුනේ. දැන් ගැට ගහන්න පෙර තිබුණේ මොකද්ද? පෙනීමක් විතරයිනේ. නිකන් හුදු පෙනීමක්. හුදු පෙනීමක් විතරයි. එතකොට අන්න ඒ හුදු පෙනීමට තමයි චක්කු කියන්නේ. දැන් ඒ පෙනීම තුළ මනස ඇවිල්ලා මගේ කය කියන තැනට තමයි කියන්නේ චක්ක ආයතනය කියලා. පෙනීමයි එකට ගැට ගැහුවා. ඒ ගැට ගැහුවා තැනට චක්කායතනය වුණා. එතකොට දැන් මේ පෙනෙන බව තුළ මේ පෙනෙන බව කියන්නේ රූපය කියන්නෙත් නැත්තම් ඇස කියන්නෙත් නැත්තම් කොහොමද මේ මගේ කය කියන එක ගොඩ නැගුණේ? ඒ මගේ කය කියන එක ගොඩ නැගුණේ දැන් ඇසෙන බව කියන මේ ස්වභාවයට චිත්ත ස්වභාවයට යම් ශබ්දයක් නිසානේ. යම් ශබ්දයකින් නේද මේ පෙනෙන බව මගේ කය කියලා මේ නිර්මාණය කරගත්තේ. ශබ්දයක් කරන්නේ. ඔව්. එතෙන්ද මේ මනස දැන් පරණ මතක ගබඩාවත් එතෙන්ද වෙනවා. ඉතින් පරණ මතක ගබඩාව හැදෙන්නේ ඉස්සෙල්ලා මම මේ කියන්නේ. පරණ මතක ගබඩාව හැදෙන්නේ මරණ පරණ ගබඩාවක් තිබුණේ නැහනේ ඉපදෙනකොට නේද? ඔව්. එතකොට ඉපදෙනකොට එහෙම එකක් තිබුණේ නැත්තම් කොහොමද මේ පෙනෙන සබහ පෙනෙන බව තුල මගේ කය කියලා ගොඩ නැගුණේ ශබ්දයකින්? ඒක පිළිගන්නවද? ඔව්. එතකොට ශබ්දයයි රූපයයි පෙනෙන බවයි ගැට ගැහුවා. ගැට ගහපු නිසා තමයි මගේ කයක් හැදුනේ. එතකොට පෙනෙන බව තුල කයක් තිබුණේ නැත්තම් හඬක් නිසා කයක් උත්පාදනය වුණා නම් හඬක කයවල් තියෙන්න පුළුවන්ද? ශබ්දයක කයවල් තියෙන්න පුළුවන්ද? හඬක් කියන්නේ ශබ්දයක්නේ. ශබ්දයක රූප තියෙනවද? එහෙම තියෙන්න විදියක් නැහැ නේ. කයක් කියන්නේ ශබ්දයක්. ඕක දැන් අපි කතා කරන භාෂාව තව කියන කවදාවත් අහලා නැති කෙනෙක් භාෂාව අපේ භාෂාව දන්නේ නැති කෙනෙකුට තේරෙන්නේ නැහැ නේ. එතකොට ඒ වගේ ඒ තුල තේරුමක් කියන්නේ අර්ථයක් තියෙන විදියක් නැහැ. විදියක් නැහැ. ඕ එතකොට එහෙමනම් ඒ අර්ථ ශුන්‍ය වූ දෙයක් නේද දැන් මෙතන සිද්ධ වෙන්නේ? කිසිසේත්ම මෙතන පැවතිලා නැති දෙයක් නේද මෙතන සිද්ධ වෙලා තියෙන්නේ? සද්දකින් මමත්වයක් ගොඩනගාගෙන. ඔව් දැන් මේ වෙලාවෙත් මෙතන දැන් ඒ ගොඩනගා ගත්තා නම් ඒ මගේ කය කියන එක ඒක ඒක වචනයක් නම් දැන් ඒ වචනය ඉවත් කරාම දැන් මේ වෙලාවේ හොඳට මේ දිහා බැලුවොත් මොකද්ද ඔබට දැනෙන්නේ? පෙනීමක් විතරයි නේද හසු වෙන්නේ? ඒ පෙනීම තුල පෙනෙන දෙයක්වත් පෙනෙන කෙනෙක්වත් ගැන අදහසක් එන්නේ නැහනේ.
සමස්ත සමස්ත පොළොව පෙනීමක් පෙනීමක්. මේ මගේ කයයි මේ පොළවයි මෙහෙම කියලා එහෙම වෙන් වෙන්නෙත් නැහනේ. නෑ. නෑ. එතකොට එහෙමනම් මේ වෙලාවේ පවතින්නේම සමස්ත පෙනීමක් නම් ඒ පෙනෙන බව තුළ සමස්ත පෙනීමක් නම් එතකොට මේක මගේ කය කියලා හදාගත්තු මොහොතක් තියෙනවනේ යම් දවසක යම් මොහොතක්. ඒ මොහොත තුළ තිබුණෙත් මේ වගේ ස්වභාවයක් නෙවෙයිද? මගේ මං ඒ මොහොතට ගියොත් ඔව් ඒ ස්වභාවයම එසනේ මම කරගෙන නේද? ඔව් ඒ දැන් මෙතන මේ වෙලාවේ ඇත්ත දැක්කනම් ඒ බොරුව හැදිච්ච වෙලාවෙත් තිබුණේ මේකමනේ. එතකොට ඒක ඒක දෙකක් වෙන්න බෑනේ. නං ඒ මොහොතම නේද මේ? ඔව් මේ මොහොතම නේද ඒ මොහොතත්? ඒ මොහොතත්. ඔව්. ඔව්. වෙනසක් නෑනේ. එහෙනම් ඔව් එහෙනම් මේ පෙනීම තුල මේ මමයි කියලා හදාගත්ත මේ රූපය කිසිසේත්ම ඇත්ත වෙන්න බැහැනේ. ඔව් ඒ සත්‍ය මත පදනම් වෙච්ච මම මමයක් නේදලා තියෙන්නේ. ඔව් ඒක ඇත්තක් වෙන්න බැහැ. ඒ වෙන්න බැහැ. එතකොට පෙනීම තුල කවදාවත් එහෙනම් රූප තිබිලා නැහැ. රූප ගැන පෙනීම තුළ අපිට රූප ගැන කතා කරන්නම බෑ. තිබිල නැහැ නෙමෙයි කතා කරන්න බෑ. ඔව්. නැති දෙයක් ගැන අපි කොහොමද කතා කරන්නේ? ඔව් කතා කරන්න බෑ. හරි. එතකොට එහෙමනම් අන්න ඒ කතා කරන්න බැරි දෙයක් විද්‍යාමාන නොවූ දෙයක් කොහොමද විද්‍යාමාන උනේ? ශබ්දයක් හරහා. ඔව්. ඒ ශබ්දය ඒ පෙනීමට ගැට ගහුණු නිසා. ඒක නොචේසෙන් භාෂාව කියන එක වැදගත් වෙලා තියෙනවා නේද? ඔව්. ඒ භාෂාව කියලා අපි දාගන්නෙත් වචනකින්නේ. මේකේ මූලිකම දැනව ගියාම ශබ්දයක් පමණයිනේ. ශබ්දයක්. ඔව්. යම් ශක්ති කම්පනයක් විතරයි තියෙන්නේ. ශබ්දය කියන්නේ ශක්ති කම්පනයක්. ඒ කම්පනයේ තුල ඇතිවෙනා වූ ඒ සරය තමයි එතන අපි ඒ ශබ්දේ විදිහට ගන්නෙ. එතකොට එහෙමනම් මේ පෙනීම එතකොට පෙනීම තුල රූප තිබි ගැන කතා කරන්න බෑ. හැබැයි එතන නොදන්නාකම නිසා ශබ්දයක් එතෙන්ට පෙනීමට ගැට ගැහුණ තැන රූපයක් පවතින රූපයක් ලැබුණා. ලැබුණා. එතකොට මම කියලා නැත්නම් මම කියලා ගත්තේ නැතුණා මගේ කය කියලා නේ. මගේ කය මගේ රූපය කියන ස්වභාවය එහෙම නැත්නම් රූපයක් මෙතන තියෙනවා. දැන් මම කියලා මගේ කියලා කය කියලා නොගත්තත් තියෙන බවක් හරි හම්බ වුණානේ රූපයක්. ඒ දෙක මෙන්වාස දැන් මේ පුරාණ කර්ම විපාක වාරයක් මෙතන තියෙනවා නේද? මොකක්ද? ඒ විපාකය තමයි දැන් ඔබට මේ පෙන්වන්නේ. මේ විපාකය තමයි පෙන්වන්නේ. මම ඒක පෙන්වන්නම් ඔබට තව දිගට. දැන් මේ විපාකය තුලින් ඉස්සෙල්ම දැන් මේක විපාකය තුලින් ඉස්සෙල්ම අහුවෙන්නේ මේ පෙනීම නිසානේ මේක ගන්නෙ. පෙනීම තුල කය කියලා හදාගත්තා. එතකොට එහෙමනම් අපි බලමු මේ පෙනීම තුල කය කියලා හදාගන්න ගැට ගහගෙනනේ දැන් හදාගත්ත කියලා අපිට දැන් තේරෙන්නේ මේක ගැට ගැහිලා නොදන්නා කම නිසා නේ. ශබ්දය පෙනීම යැසීමයි ගැට ගහලා. දැන් අපි බලමු මේ දෙක ඇත්තටම ගැට ගහන්න පුළුවන්ද කියලා. දැන් බුදුන් වහන්සේ අවබෝධ කරගත්තේ බුද්ධ ඥානයට අනුව තමයි අපි විමසන්නේ මේක ගැට ගහගන්න පුළුවන්ද කියලා. දැන් බුද්ධ වචනේ මොකද්ද මේ සිත කියන? මේ සිත පෙර නොතිබීම හට ගන්නවා, ඉතුරු නැතුවම නිරුද්ධ වෙනවා. හට ගැනීම තුලම නිරුද්ධයි. නිරුද්ධයි. ඔව්. එතකොට දැන් මේ චක්කුසෝත ගාන කියන මේ ඉන්ද්‍රියන් ගැන බුද්ධ වචනේ මොකද්ද? චක්කු පෙර නොතිබීම හට ගන්නවා, ඉතුරු නැතුවම නිරුද්ධ වෙනවා. එතකොට චක්කු අනිදස්සනයි. චක්කු පෙර නොතිබීම හට ගන්නවා, ඉතුරු නැතුව නිරුද්ධ වෙනවා. අපි චක්කු කියන එකත් ඇතුළත ඇස කියලා ගනිමු. දැන් ওই චක්කු වල්මි කියනකොට වචන තේරෙන්නේ නැහැනේ සත්වයාට. ඒව පාලි වචනනේ. මේ ඇස පෙර නොතිබීම හට ගන්නවා, ඉතුරු නැතුව නිරුද්ධ වෙනවා. එතකොට ඊළඟට ආයේ කියනවා ඇස හට ගන්නා තැනදී කන හට නොගනී. කන හට ගන්නා තැනදී ඇස හට නොගනී.
නොවේ. දැන් එතකොට ඇස පෙර නොතිබීම හටගෙන ඉතුරු නැතුව නිරුද්ධ වෙනවා. කනත් ඒ වගේ පෙර නොතිබීම හටගෙන ඉතුරු නැතුව නිරුද්ධ වෙනවා. ඇස හට ගන්නා තැනදී කන හට නොගෙනි. කන ගැන කතා කරන්න බෑ අපිට. ඇසීම ගැන කතා කරන්න බෑ. ඒ කියන්නේ පෙනීම තියෙන තැනදී ඇසීම ගැන කතා කරන්න බෑ. හරි. එක දෙයයි වෙන්නේ. ඉතින් ඒක නම් බුද්ධ වචනය. එහෙනම් ඒ බුද්ධ වචනේ ඇත්ත අපි දැන් බලන්න ඕන අපි තුලින්. හරි. දැන් ඒ හැබැයි ඒ බුද්ධ වචනේ අභිබවා ගිහිල්ලා නේද දැන් අපි මෙතන අහුවෙලා තියෙන්නේ. දැන් ඇහැයි කනයි එකට ගැට ගහගෙන නේද මේ මම කියලා මගේ කය කියලා අල්ලගත්තේ. ඔව් එහෙනම් බුද්ධ වචනේට පටහැනි නේද එතන. දැන් බුදුරේ කියනවා නම් ඒක පෙර නොතිබීම හටගෙන ඉතුරු නැතුව නිරුද්ධ වෙනවා නම් කියනවා නම් ඇස කනත් එම නම් එතකොට ඇස ඇති කල්ලි කන හට නොගෙනී කියලා කියනවා නම් ඉතින් කොහොමද එනවා මේ දෙක එකට ගැට ගැහුවේ? ඒ අපේ මෝඩකම. දැන් අපි බලන්න ඕනේ බුදුන් වහන්සේ කියපු දේ අපි තුලින් අපි දකින්න ඕනේ. ඒ දේශනාව අපි තුලින් දකින්න ඕනේ. දැන් ඔබ මේ පෙනෙන බව ඇස තුලින් ඒ පෙනීම තුලින් පෙනෙන බව තුලට පිහිටන්න මේ කයත් කය අල්ලගෙන දැන් කයට යොමු කරගෙන සිට දැන් පෙනෙන බව තුලට පිහිටන්න. දැන් එතන පෙනීමක් පවතිනවනේ නේද? ඔව්. පෙනෙන බවක් තියෙනවා. හරි? ඒ පෙනෙන බව තුල සිතෙන් කියනවා සිතවිල්ලෙන් කියනවා මගේ රූපය කියලානේ. මගේ කය කියලා. මගේ කය කියලා. කය කියලා. ඊට පස්සේ දැන් මේ පෙනෙන බවත් එක්කම දැන් සිත යොමු කරන්න ඇසින බවට. දැන් ඇසින බවක් තියෙනෝනේ මේ වෙලාවේ. දැන් මේ වෙලාවේ ශබ්දයක් කටහඬක් ඇහෙනවා. මෙන්න මේ ඇසින බවට පමණක් හිත යොමු කරන්න. ඇසින බවට. දැන් ඇසින බවට එනකොට එතන වචන ටිකක් යනවා බලනවා. ඒ වචන වල මෙන්න මේ දේවල් නිර්මාණය වෙනවා. මෙන්න මේ වගේ අදහස් එනවා. දැන් ඒ ඇහෙන දේ ගැනට යන්නකෝ. ඒ ඇසින බවට යනකොට පෙනෙන දෙයට මොකද්ද උනේ? ඒක නැතු යනවා අතුරුදහන් වෙනවා. ඇහෙන බව විතරයි එතන පවතින්නේ නේ. එතන බුදුන් වහන්සේ කියපු දේ සත්‍යයි කියලා දැක්කද දැන් තමන් තුලේ? ඔව් සත්‍යයි. ආ දැන් අපි බුද්ධ වචනය පොතෙන් නෙමෙයි ගත්තේ අපි තුලේ. අත්දැකීම් තුලින්. හරි. දැන් ඔය දෙකටනේ දැන් මෙතනින් මූලික ඇහෙන් කනුනේ අහ වුණා දැන් මේ මම මේ පේන්නේ මගේ රූපය කියලා. හරි දැන් පෙනෙන තැන නිරුද්ධ වුණා නම් ඇසෙනකොට එහෙනම් ඇත්තටම කෝවර පෙනිච්ච රූපය. මේකට මොකද වුනේ? ඔව්. ඒක මගේ කියලාගෙන අපි හිටියට දැන් ඒක කෝ. ඔව්. මොකද්ද වුනේ ඒකට? දැන් හොඳට තව චුට්ටක් ගැඹුරට යන්න. එහෙනම් අර දැන් ඇහෙන බව කියලා ගත්තේ අපි මෙතනම හටගන්නා වූ හිතනේ. එතකොට ඒ හිත ඇහෙන බවට පත්තුන වෙනකොට පෙනෙන බව ගැන කතා කරන්න බැරි බවක් නේද එතන තියෙන්නේ? පෙනෙන බව පිහිටන්නේම නැති බවක් නේද තියෙන්නේ? ඔව් ඇහෙන බව දැනගන්න වෙලාවෙ පෙනෙන බව දන්නවනම් ඇහෙන්නේ නැහැ. ඇහෙන්නේ නැහැනේ. ඔව්. එහෙනම් ඒ පෙනිච්ච රූපය ඇත්තටම තිබිලද? අර හිත පෙනෙන බවට විද්‍යාමාන වෙනකොට පෙනෙන බවට ඒ හිත උපාදනය වෙනකොට එතනම මැවිලා පෙනෙන දෙයක් මිස ඇත්තටම තියෙන දෙයක්ද ඒ රූපය පෙනෙන බව? දැන් ඇසෙන බවට යොමු වෙනකොට එතන පෙනෙන බවක් ගැන කතා කරන්නම බැරි බවක් එතන දැනුණා නම් ඒ කියව තිබුණේ ඇසෙන බවම පමණයි. එතකොට අර පෙනෙන බවක් ගැන කිසිම හැඟීමක් නැහැ. කිසිම අවබෝධයක් සහ එතන ඒ ගැන කතා කරන්න ස්වභාවයක් එතන නැහැ. දැන් ඔබට ආයි හොඳ මම කියන්නේ හොඳ ගැඹුරෙන් දකින්න සමාධිමත් දැන්
ඒ පෙනෙන බවට යනකොට ඇසෙන බවට යනකොට පෙනෙන බව ගැන කතා කරන්න බැරි නම් ඒ කියන්නේ පෙනෙන බවට නිර්මාණය වුණු හිත එතරම් වැය වෙලා ඉවර වෙලා කියන එකනේ අවබෝධය ඥානිය. හරි. එතකොට ආයේ ඕ ආයේ ආයේ මේ පෙනෙන ඒ ඒ ඒ හිතම දැන් පරිවර්තනය වෙලානේ ඇසෙන බවට. ඒ හිත දැන් එක හිතයිනේ පවතින්නේ මේ හිතනේ දැන් මේ ආයතන වලට එක එක පැතර පනින්නේ. එතකොට මේ ඒ හිත ඇහෙන බවට පරිවර්තනය වෙනකොට උපාදනය වෙනකොට පෙනෙන බව කියන ස්වභාවය එතන පිහිටන්නෙම නෑනේ. ඒ ගැන කතා කරන්න බෑ. ඒ නිසානේ අපිට පෙනීමක් හම්මුනේ නැත්තේ. ඔව් ඊළඟට ආයි මේ පෙනෙන ආයි ඇහෙන බව අවසන් වෙනු අවසන් වුණොත් නේද පෙනෙන බවට යන්නේ. ඊළඟ වාරෙදී අර හිත දැන් ඒ ඇහෙන එකත් එතනම දිගටම ඇහෙනව නෙවෙයි. එතනම ඇහෙනවා නැති වෙනව ඇහෙනවා නැති වෙනව ඒක වේගය නිසා එක දිගට ඇහෙනවා. හැබැයි ඒ ඇහෙන ගතිය කියන එක ඒ ගතියටක් ගාලා වෙනස් වෙනකොට නේද පෙනෙන ගතියට එන්නේ. පෙනෙන බව අන්නේ බව වෙනස් වීම ඒ ඒ ඒ සිතේ දැන් මේ මේ මෙයා මේ මනුෂ්‍යතලයේ තුල තියෙන මේ චිත්තේ තියෙන ගති චිත්තේ තියෙනා වූ හැකියාවන් හයක්නේ ඔය. ඔය චිත්තේ තියෙන හැකියාවන් හයක්. හරි හැකියාව කියනකොට මෙන්න මේ වගේ ගන්නකෝ. දැන් ඔබ හිතන්න ඔබ ගැන හිතන්නකෝ. ඔබට චිත්‍ර අඳින්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඔබට සින්දු කියන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඊළඟට ඔබට තියෙනවා මොන හරි තව ඕ ඩ්‍රයිවිං කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. තව ඔන්න ඔය වගේ එක් එක් හැකියාවන් තියෙනවනේ. ඔව් උයන්න පුළුවන් රසට හැකියාව තියෙනවා. එතකොට මෙන්න මේ හැකියාවන් ටික එකවර ඔබට තියෙනවද? ඔබ ලස්සන චිත්‍රයක් හඳිනකොට ඔබට ඩ්‍රයිවිං කරන්න බෑනේ. ඒ කියන්නේ චිත්‍රයක් අඳිනකොට ඒ තියෙන හැකියාව එතන ලිප්පිලා ඒක මතුවෙලා ඒ බවට හැකියාව ප්‍රමුඛ වුණා ඇරෙන්න අර හැකියාවන් ටික නෑ කියලත් නෙමෙයිනේ. ඒ කියන්නේ චිත්‍රය ඇඳීම ඉවර කරනවම පස්සේ ඔබට ඩ්‍රයිවිං කරන්න පුළුවන් නේ. ඒ හැකියාව මතුවෙනවනේ. ତର මේ හැකියාව කියන එක ඇත්තටම දැන් ඔබ චිත්‍ර අඳිනකොට ඔබට අර ඩ්‍රයිවිං කියන හැකියාව පෙන්වන්න පුළුවන්ද කාටවත්? ඒක ස්වභාවයක් විතරක් නේද යම්? ඔව් නමුත් ඒක නැතුව නෙමෙයි. නැතුව නෙමෙයි. ඒක පෙන්වන්නත් බෑ. අන්න ඊ වගේ එකක් තමයි මේ ආමේ චිත්තේ. මේ වෙලාවේ හටගන්නා වූ චිත්තේ තියෙන හැකියාවන් හයත් උන් ඔය වගේ. මේ හිත තුල මේ හටගන්නා වූ මනුස්ස තලයේ චිත්තේ තුල මේ ඇසීම පෙනීම දැනීම දැනගැනීම කියන ඔය හතර. ඒතකොට දැනීම කියන එකට තුනක් ආයි තියෙන්නේ. ඒතකොට මෙන්න මේ හය. මෙන්න මේ හයම තියෙනවා. හැබැයි එක අවස්ථාවදී ප්‍රකට වෙන්නේ මොකද? එකයි. එතකොට ඒ එක ප්‍රකට වුණා කියලා අනිත් හැකියාවන් ටික එතන නැහැ කියලා නෙමෙයිනේ කියන්නේ. ඕඩ අවස්ථාවක මේ හැකියාව බවට පත් වෙන්න පුළුවන්. පත් වෙන්න පුළුවන්. ඔව්. අන්න ඒක තමයි විපාකය කියන්නේ. දැන් ඕක බ්‍රහ්මතලයේ ওই ඔක්කොම ටික නැහැනේ. දැන් බ්‍රහ්මතලයේ තුල ඔය ආයතන වලින් එකක් දෙක කැලෙන්න පුළුවන් එක් එක් බ්‍රහ්මතලයේ තුල. ඊළඟට දිව්‍ය තලයේ තුලත් මේ ආයතන හයම තිබුණට මේ මනුෂ්‍ය තලයේ වගේ ගතිය වෙනස්නේ. ඊට වඩා ගතියින් විතරයි ස්වභාවයෙන් විතරයි වෙනස් වෙන්නේ ආයතන වල. ඒකේ සියුම් භාවය වැඩිනේ. ඔව් එතකොට ඒ කියන්නේ දැන් මේ වෙලාවේ හටගන්නා වූ මේ චිත්තයේ යම් හැකියාවන් හයක් තියෙනවා. අර ඔබ චිත්‍ර අඳිනවා, ඩ්‍රයිවිං කරනවා, උයනවා, සින්දු කියනවා, ඒ වගේ. දැන් මෙන්න මේ හැකියාවන් හය එකවර උත්පාදනය එතන කරන්න බැරි බව ඔබ දැක්කනේ. එතකොට එහෙමනම් මෙන්න මේ ඒ වගේ මේ හිත මේ මොහොතේ හට ගන්නකොට ඒ හිතේ එක හැකියාවක් තමයි එතන උත්පාදනය වෙන්නේ. අන්න ඒක තමයි ඔබ ඉස්සලා දැක්කේ පෙනීම කියන ලෙසට. චක්කු කියන ලෙසට. ඔව්. එතකොට ඒ හැකියාව අපිට පෙන්වන්න බෑ. නමුත් ඒ හැකියාව තුළ යමක් විද්‍යාමාන වෙච්ච දේ විතරක් පෙන්වන්න පුළුවන්. දැන් ඔබට ඔබේ චිත්‍ර අඳින හැකියාව ඔබට පෙන්වන්න බෑ. හැබැයි ඔබට චිත්‍රයක් ඇඳලා පෙන්වන්න පුළුවන්. ඇඳලා පෙන්වන්න පුළුවන්.
අන්නේ වගේ තමයි මෙන්න මේ චිත්තයේ තියෙන පෙනීම කියන හැකියාව ගැන අපිට දකින්න බෑ මේ චිත්තේ. හැබැයි ඒ තුල පෙනෙන්නා වූ ස්වභාවය අපිට දැනෙනවා. ඔව්. අන්න ඒ වගේම දැන් මේ ඒ පෙනීම කියන හැකියාව එතන ඉවත් වෙලා මේ ඇසීම කියන හැකියාවට එනකොට අපිට පෙනීම කියන හැකියාව ගැන එතන කිසිසේත්ම කතා කරන්න බෑ. ඔව්. එන්න ඒ නිසා තමයි බුදුනාසි කිව්වේ පෙර නොතිබීම හට ගන්නවා ඇස, ඉතුරු නැතුවම නිරුද්ධ වෙනවා. එතකොට ඇස හට ගන්න කන හට ගන්නකොට ඇස හට ගැනීමක් ගැන කතා කරන්න බෑ. කන හට ගන්නකොට ඔව් ඇස හට ගැනීම කතා කරන්න බෑ. ඔන්න ඔය ආකාරයට ඔන්න ඔය කිව්ව දේ තමයි දැන් මෙතනින් අපි මේ දකින්න ගියේ. ඒ කිව්ව දේ අපි තුලින් අපි දකින්න ඕනේ. එතකොට ඔව් එහෙමනම් දැන් මේ වෙලාවේ දැන් මම පෙන්නුවා මේ පෙනීම කියලා. පෙනීම තුල ඔබට පෙනීම තුල ඔන්න යම් පෙනෙන දැනීමක් තිබුණා. පෙනෙන බවක් තිබුණා. ඊට පස්සේ පෙනෙන බව අභිභවා ගිහිල්ලා, ඒ කියන්නේ චක්කු කියන සබා අභිභවා ගිහිල්ලා චක් ආයතනයටත් අපි ආවා. එම්මයිම වගේ කය කියලාත් හදාගත්තනේ නේ. ඒතර චක් ආයතන කියන ස්වභාවයටත් ආවා. ඒ දැක් චක් ආයතනය වුණේ අර මනස ඇවිල්ලා ගැට ගහගත්තු එකනේ. දැන් ඒකත් අපි දැක්කනේ. ඊට පස්සේ දැන් අපි මේ ඇහෙන බවට ගියා. ඒ හැකියාව ඇහෙන බව කියන තැනට යනකොට ඒ ඇහෙන බව දැනෙනවා, සමස්තම ඇහිමක් ඇහෙනවා. ඊට පස්සේ ඇහෙන බව තුල අර මනස ඇවිල්ලා ගැට ගහනවා. දැන් වචන මෙතන මේ ටික කියන්නේ අර අරයා අරේ සද්ද කරන්නේ, අර වාහනේ සද්ද, මේ මෙයාගේ සද්ද, මෙයා කතා කරනවා, මෙයා කතා කරන මේ දේවල්. දැන් මෙන්න මේ වගේ මනස දැන් ඇවිල්ලා මේ සද්දය ප්‍රමුඛ කරගෙන සෝත ආයතනයක් හදාගෙන දැන් එතන වැඩ පිළිවෙලක් යනවනේ. ආ ඒක වෙන් කරගෙන යනවා. ඔව්. එතකොට දැන් එහෙමනම් ඒ අවස්ථාවේදී අර පෙන්ෙන්න බව සහ මගේ කය කියලා කතා කරලා අඳුනගත්තු වින්ද ටික කෝ? ඒක ගිහිල්ලා නිරුත් වෙලා. ඔව්. ඒ ගැන අපිට කතා කරන්න බෑ. එහෙම එකක් දැන් ඒ වෙල දැන් මංකත් දැන් මම කියන්නේ දැන් මේ වෙලාවේ අපි හිතන බවක් නෙමෙයි. දැන් මොල් ඒ හිතන බව කියන්නේ මනසෙන් ගන්න එකක්. මේ වෙලාවේ වෙන දේ දකින්න එක තමයි ප්‍රඥාව කියන්නේ. දැන් මේ වෙලාවේ දැන් හොඳට බලන්න. දැන් මේ වෙලාවේ මේ රූපය දිහා බලලා මගේ කය කියලා සිතවිල්ල ගොඩනගා ගන්නකෝ. දැන් රූපය පේනවා. පේනීම තුල මගේ කය කියලා හිතමින් ඉන්නකෝ. දැන් පෙනීම කක්කායතිනලා මගේ කය. දැන් ඔන්න මේක තමයි දැන් ඔබේ දැක්ම. දැන් ඒ ගමන්ම මම කියන ඕන දැන් හරවන්න ඇහෙන බවට දැන් ඇහෙනවා. ඇහෙන දේ හොඳට ගන්න. ඇසීම තුල ඇහෙනවා. ඇහෙන දේ මොනවද? ඔව් ඇහෙනවා. ඇහෙනවා. ඇහෙන දේ ගන්න. දැන් ඒ තේරුම් ගන්න උත්සාහ ගන්නවා. ඔව්. දැන් ඒ හොඳට අන්නේ ඇහෙන බව ඉඳලම බලන්න කෝ පේනන බව කියලා. දැන් ඇහෙන බව හොඳට ඇහෙන ටික ගන්නකොටම පේනන බවට ගන්න උත්සාහ කරන්න. මොකද වෙන්නේ කියලා. ඇහෙන බවත් එක්කම බලන් යන්න ඔයා පෙනෙන බව ගන්න උත්සාහ කරන්න. මගේ කය කියලා ගන්න උත්සාහ කරන්න ඇහෙන බවත් එක්කම. ඇහෙන බව තුල වේගෙන් එන යන බව පේනවා නේද? ඒ කියන්නේ ඇහෙන ටික ටක් ගාලා කට් වෙලා තමයි මෙතෙන්ට එන්නේ. පෙනෙන එකට එන්නේ. එහෙනම් ඔබට තේරෙනවද කවදාවත් මේ දෙක එකට හටගෙන නැති බව? ඒ වෙලාවේ සිතේ පවතිනා උපාදනයක් බව දැක්කද? දැන් ওই චිත්ත ස්වභාවය නැත්තම් කොහොමත් අහුවෙන්නේ නැහනේ. මේ රූපයක් පෙනෙන බවක් අහුවෙන්නේ නැහැ, එහෙන බවක් අහුවෙන්නේ නැහනේ චිත්ත ස්වභාවයෙන්. දැන් මේ අපිට දැන් හොඳටම තේරෙනවනේ මේ හිතක වෙන කතන්දරයක් මේ අපි බලන්නේ කියලා. මේ වෙලාවේ දැනින්නෙම මේ හිතක කතන්දරයක්නේ. දැන් මේ හිත මෙතරම නැත්තම් මේ මොකුත් නැහනේ. මොකුත් නැහැ. දැන් නින්ද තද නින්ද ගියොත් මුකුත් කතා කරන්න බෑනේ. අන්න ඒ වගේ දැන් එහෙනම් මේ වෙලාවේ මේ ඇසීම බවට පත් වෙනකොට පෙනීම ගැන කතා කරන්න බෑ නේද? එහෙනම් ඔබ පිළිගත්තේ කොහොමද මේ අහන්නේ මේ පෙනෙන කයමයි කියලා? ඔබ පිළිගෙන නේද හිටියේ මේ තා? දැන් ඔබට පිළිගන්න පුළුවන් දෙයක. ඒක වේගෙන් සිද්ධ වෙන නිසා එහෙම හිතුවට එහෙම දෙයක් නෙවෙයි එතන සිද්ධ වෙලා තියෙන්නේ.
එන එක හොඳට හොඳට දැන් ඥානෙට යන්න ගැඹුරට යන්න තව හොඳට ගැඹුරට යන්න එහෙමනම් මේ හිත මෙතන ඇහෙන්න බවට හැදිලා එතකොට ඒ හිතම ඇහිගෙන යනවා ඇහෙන එකත් එක්ක යනවා එතකොට තව හිතක් නැහැනේ වෙනව මේ මම මේ මෙන්න මේ රූපේ යහනේ කියලා කියන්නේ එතන ඕ එහෙනම් ඒ ඕ ඇසීම බවටම පත් වෙනවා ඇරෙන්න ඒ වෙලාවේ හැදිච්ච හිත ඒ වෙලාවේ අපිට පෙනීම ගැන කතා කරන්න පුළුවන්ද? පෙනෙන දෙයක් කතා කරන්න පුළුවන්ද? පෙනිච්ච රූපයක් ගැන කතා කරන්න පුළුවන්ද? එහෙනම් ඒ වෙලාවේ උපාදිනේ වුණු හිත ඇසීමම බවට වෙලා ක්‍රියාවලියක් යනව ඇරෙන්න. එතන ඒ වෙලාවේ වෙන දෙයක් පිටින්නේ නැහනේ. නෑ. එහෙනම් ඔව්. එහෙනම් ඒක හරි. එතකොට දැන් එහෙමනම් මේ පෙනුන රූපය ඒ ඇහිීමට කිසිසේත්ම සම්බන්ධයක් නැහැ. සම්බන්ධයක් නැහැ. දැන් එතකොට මේ දැනෙන බවට යන්න ගණට දැනෙන ස්පර්ශයට. දැන් හොඳට මේ කය ස්පර්ශ කරගෙන ඉන්න. දැන් ස්පර්ශ දැන් දැන් ස්පර්ශ කියන ස්වභාවයට ඇවිල්ලා දැන් අර පෙනෙන බවවත් ඇහෙන බවවත් මුකුත් නැහැ. දැන් දැනෙන්නේ දැනීම විතරනේ. දැනීම විතරයි. ඔව්. දැනෙනවා. ඔව් ඒ දැනීම ඔව් ඒ දැනීම තුල සිත කියනෝනේ තද බව කියලා. දැනීම බව අභිබවා ගිහිල්ලා මනස කියනවා තද බව කියලා. එහෙනම් තදට අහු වෙනවනම් එහෙනම් මෙතන කවුරු හරි ඉන්නවා. මෙතන මොනාරි තියෙනවා තදටනේ. එහෙමත් කියනවා නේද? එහෙමත් කියනවා. කියනවා. හරි. ඔව්. එතකොට එහෙනම් ඔන්න දැන් ඉස්සෙල්ලම හම්බ වුනේ දැනෙන බව. දැනෙන බව වුණකොට අර පේනින බවවත් ඇහෙන බවවත් ඒව මුකුත් නැහැ. ඊට පස්සේ දැනෙන බව අභිබවා ගිහිල්ලා ඔන්න දැන් කතා කරන්න පටන් ගත්තා. තදටයි දැනෙන්නේ. තදට දැනෙන නිස් දැනිනවා කියන්නේ මෙතන යමක් තියෙනවා. තියෙනවා කියන්නේ එහෙනම් මේ තමයි මගේ කය. ඕ මෙන්න මේකට තමයි දැන් දැනෙන්නේ. මට තමයි දැනෙන්නේ. මේ දැනෙන ටික මගේ. ඒ ඔහොම ටිකක් කියාගෙන යනවනේ. ඔව්. ඔහොම ටිකක් කියාගෙන යනකොට අර පෙනෙන ටිකකෝ. ඒ ඔක්කොම අතර දාන්න යලා නේ. ඔව්. ඔව්. මේක තව දුරටත් යනවා මේක හොඳ වේදනාවක් නරක වේදනාවක්. ඔව්. එහෙම යනවා. ඒක කතන්දරයක් අරවා. ඔව්. පේන දේවල්, ඇහිච්ච දේවල් ඒව මොකුත් එතන නෑ. එහෙනම් ඒ දැනිලා තියෙන්නේ ඒ වේදනාව ඇවිල්ලා තියෙන්නේ මේ පේන රූපෙටද? පෙනීමක් එතන නැහැනේ. ඒ වෙලාවේ හිත හටගත්තා. ඒ හට ගැනීම තුළම ඒ ස්පර්ශ කියන ස්වභාවය දැනුණා. දැනීම කියන එක ආවා. ඒ දැනීම තුළ ඔන්න අර මනස කතා කරන්න පටන් ගත්තා. මනස කතා කරනකොට මනස කතා කරන්නේ අර ඔක්කොම ගැට ගහගෙන. කලින් ඒව මවාගෙන. ඔව් මේ රූපය තමයි මෙතන තියෙන රූපය තමයි එදත් තිබුණ මෙතන එදත් තිබුණ මේ රූපය අදත් තියෙනවා හෙටත් තියෙනවා ඒතර මේ රූපයට තමයි මේ දැනෙන්නේ. මේ රූපයට තමයි වේදනාව වෙන්නේ. මේ රූපය තමයි මගේ. ඒතර මටමයි දැනෙන්නේ. මටමයි වේදනාව. ඕ එතකොට ඒ මානසික කතාවනේ ඒ මානසික කතාව ඔක්කොම අයින් කරාට පස්සේ මෙතන දැනෙන ස්වභාවය පවතිනවා. හැබැයි ඒ දැනෙන ස්වභාවය තුල පෙනෙන ඇසෙන ස්වභාවය ගැන අපිට පණවන්න බෑ. කතා කරන්න බෑ. එහෙනම් ඒ පෙන්වෙන පෙනුණා වූ ඒ අහන්නා වූ මට තමයි මේ දැනෙන්නේ කියන එක මෙතන පණවන්න බෑ. ඔව් මේ වෙලාවේ හටගත්තා වූ මේ චිත්තය අන්නේ චිත්ත ස්වභාවය නිසා මෙතන දැනීමක් හටගත්තා. ඒ චිත්තේ දැනීම. ඒ චිත්තේ දැනීම තුල තියෙනවද ඝන බව, මුදු බව, සුමට බව, ද්‍රව බව, උණුසුම් බව, සීතල බව ඒව තියෙනවද දැනීම තුල? නැහැ ඒවා අපි හදා ගන්න කතා අපි පරණ දැනීම්. ඔව් එහෙනම් මේ පටවි අද්දකින්. ඔව් එහෙනම් කොහොමද මේ ਬਾහිරේ පටවි තියනවා කියන්නේ? ආපෝ තියනවා කියන්නේ කොහොමද එහෙනම්? ද
දැනෙන බවක් විතරයි නේද තියෙන්නේ එතන. ඒ දැනෙන බව සිතිවිලි වලින් හඳුනා ගැනීමකින් නේද මේ ඝන බව පඨවි ආපෝ තේජෝ වායෝ කියලා හදාගෙන තියෙන්නේ. ඒ චිත්තේ හටගත්ත නිසා නේද ඒ ගතිය දැනුනේ. ඔව් අපි ඒක ආයෙද ඒක ගැන අහලා නැත්තම් අපි ඒ දන්නේ නැහැ. දන්නේ නැහැනේ. දැන් ඒ වුණාට හැඟීමක් තියෙනනේ මෙතන ඝනයි වේදනයි කියලා. ඔව්. ඔව්. අන්න ඒ ඝන බව දැනෙනවනේ. ඒ දැනෙන නිසා හිතනවනේ ඝන බව තියෙනවා කියලා. ඒ දැනෙන බව තියෙනවා කියලා. හැබැයි දැන් ඔන්න ඒ ඝන බව දැනෙන බවක් තියෙනවාද කියන එක දැන් මං ආයි පෙන්නන්නම්. හොඳට තද කළා වේදනා සහිතව අල්ලගෙන ඉන්නකෝ කය කොටසක් තදට. දැන් ඝනයි කියන හැඟීම නැති වුණාට දැනෙනවනේ. නේ? දැන් ඒ දැනෙන තැනදී දැන් හොඳට ඒ දැනීම විඳ ගන්න දැනීම දැනින දෙන්න. හරි. දැන් ඒ දැනෙන තැන දැන් ඊට පස්සේ හොඳට මේ මං කියන වචන ටික අල්ලගන්න උත්සාහ කරන්න. මං කියන්නේ මොකද්ද කියලා. දැන් මේ පෙනෙන ඇහෙන දැනෙන පරාසය තුල ඔබට ඇත්තටම යම් දෙයක් යමක් යම් කෙනෙක් දැනෙන කෙනෙක් දැනෙන දෙයක් කවදාවත් හම්බ වෙනවාද කියන තැන තමයි මම මේ පෙන්වන්න යන්නේ. එතකොට ඔව් දැන් ඔබේ ඒ හඬට සවන් දුන්නනේ. ඒ වචන ටික ගත්තනේ. ඒ වචන ඔස්සේ ගියානේ. ඒ හඬ බවට පත් වුණා. දැන් එතකොට අර දැනෙන තද ගතිය තිබුණද එතන? එතන ඒ ගතිය ගිහිල්ලා සද්දෙට හිත යොමුණා. ආ. එහෙනම් ඒ තද ගතිය කියන එකත් අපි වචන වලින් ගණයි කියලා දාගත්තු එක අයින් කරාට අර දැනෙන බවක් තිබුණනේ තදට දැනෙන බවක්. අන්නේ දැනෙන බවත් ඒකට බොරුවක් නේද? ඔව්. ශරීරකේ වෙනස් වුණා නම් ඒක එක දිගටම තියෙන විදියක් නෑ. තියෙන්න බැහැනේ. එහෙනම් ඝන වූ සංඥාවෙන් කයක් අපිට හම්බ වෙනවද කවදා? දැන් රූපේ පෙනීමෙන් හම්බ නොවුණත්, ඇසීම තුලින් හම්බ නොවුණත්, දැන් හිතුණනේ මේ ස්පර්ශයෙන් හම්බ වෙනවා කියලා. ඔව්. ස්පර්ශයෙන් හම්බ වුණාද ඝන වූ කයක්? ඔව් එතෙන්දී එතෙන් ඒ දැනීම දැනුනේ කය කකුලටද අතටද කියලා වෙන් කරගන්නේ අපි වෙන නැත්නම් දැනීමක් විතර නියතන දෙයක්. ඔව් හැබැයි ඒ දැනීමක් ගැන කතා කරන්න පුළුවන් ද අර එහෙන තැනට යමු වෙනකොට? නෑ. දැනීමත් අතහැරිලා නේ. ඔව් දැනීමත් අතහැරලා එතන ඒ සම්පූර්ණ සංසිද්ධියම නිරුද්ධ වෙලා ඇහිම බවට පත් වුණා. එතකොට මම දැන් ඔන්න ඕක ඔබ අත්විඳපු තව තැනක් මම පෙන්වන්නම්. ඔබ දීප් භාවනාවට ගියා කියවනේ. භාවනාවේදී ඉස්සෙල්ලා මේ ඇසීම පෙනීම කියන ඔක්කොම නිරුද්ධ වෙලා අවසානයේදී සිතන සිතිවිල්ලත් නිරුද්ධ වෙලා අන්තිමට මේ කය කියන තැන ඒ කය කියන තැන ඔබට එන්නේ එතෙන්දි පේන්නේ නෑනේ ඇහෙන්නේ නෑ අර දැනෙන බවක් නේ එන්නේ ඝන සංඥාවට හසු වෙන බවක් නේ තිබුණේ. ඕක එහෙම එමෙම දියාරු වෙලා ගිහිල්ලා නොදැනෙන බවකට ගියානේ. හරි. ඒ නොදැනෙන බව තුල ඉඳලා ඊට පස්සේ එතන හැබැයි එතන යමක් දැනෙන බවක් තිබුණනේ ඉන්න බවක්. නේද? එතන ඒ දැනෙන්නේ නැතු කය දැනෙන්නේ නැති වුණාට එතන ඉන්නවා කියන හැඟීම තිබුණා නේද? ඒක දැනගන්න බවක් තිබුණා නේද? ඉන්නවා නෙමෙයි එතන දැනෙන බවක් තිබුණානේ මේ දැන් ඒ කය නොදෙන බව දැනෙන බවක් තිබුණානේ. ඔව්. ඔව්. හැබැයි ඒ කය නොදෙන බව දැනෙන තැනදී දැන් ඔබට මෙතෙන්දි මෙන්න මේ ඥාණය දැන් ඔබ මෙතන මේ ඥාණය ගත්තනේ. එතකොට එහෙනම් මොකද්ද එතන ඇත්තටම උනේ කියන එක දැන් විස්තර කරන්නකෝ. ඒ වෙලාවේ දැන් ඇහැ කන ඔක්කොම නිදලා අවසානයේදී ඔබට ඉතුරු වුණේ දැනෙන බවක් විතරයි කයේ. ඊට පස්සේ දැනෙන බවත් එතනින් ඉවත් වුණා. එතකොට එහෙනම් මේ කය ගැන ඔබට මොකද්ද එතන ඥාණයට එන්නේ? මේ කය කියන්නේ එතකොට එතනින් ඥාණයෙන් මට පැහැදිලි කරන්න. එතනදි මේ පංචේන්ද්‍රය ඉන්ද්‍රියම නිරුද්ධ වෙච්ච අවස්ථාවක් තමයි. ඔව්. එතකොට එහෙනම් එතෙන්දිත් ඔබට ප්‍රත්‍යක්ෂයි නේද මේ කය කියන්නේ ඒ
සිතට හටගත්තු දෙයක් බව. ඒ වෙලාවේ එතන ඒ නිරුද්ධ වීම නිසා එතන නොදෙනි ගියා. එතකොට දැන් තියෙන දෙයක් නම් එතන මේ හිත නිරුද්ධ වුණත් එතෙන්දී තියෙන දේ අහුවෙන්න එපයි. තියෙන දේ තියෙනවනේ. නේද? එහෙනම් සිත සිවුම් වෙලා සිත නිරුද්ධ වෙනකොට කය නොදෙනි ගියේ. එහෙනම් ඒ කය කියන්නේම ඒ ඝන සංඥාව කියන්නේම සිතින් උත්පාදනය වෙන දෙයක් කියලා දැනුනේ නැද්ද එතන ප්‍රඥාවට? සිතේ තිබුණු ස්වභාවයක් නේද මේ ඝන ස්වභාවයෙන් ප්‍රකට වෙන්නේ හැමතිස්සෙම. ඔව්, එහෙනම් මේ පංච ඉන්ද්‍රියන් හයම මේ දැන් අන්තිමට සිතත් නිරුද්ධ වුණානේ, මේ සියල්ලම නිරුද්ධ වුණානේ. එහෙනම් ඒ සියලු ස්වභාවයන්ම මේ චිත්තයේ ඒ එක් එක් අවස්ථාවේ හටගන්නා වූ හැකියාවන් ධර්මතාවයන් ඇරෙන්න තියෙන දෙයක්ද? නෑ, ඒ චිත්ත ස්වභාවයක්. එතකොට එතකොට එහෙමනම් ආපස්සට දැන් මෙතෙන්ට එන්නකෝ. දැන් මේ වෙලාවේ දැන් මං තුලින්මනේ බුදුහාමුදුරු එළියෙන් බලන්න කිව්වේ නෑ. මේ තමාට දැනින පෙනෙන මේ කය තුල මේ මමයි කියලා දැනින මේ බඹයෙන් බලන්න කිව්වනේ. දැන් එතන අපි ඒ වචනේ මොනා හරි වුණත් මේ දැනින පෙනෙන මේ මම කියන තැනින්නේ දකින්න කිව්වේ නේද? එතකොට දැන් එතනින්නේ අපි බලාගෙන ගියා. අපි බාහිරින් එළියෙන් බැලුවේ නෑනේ නේද? මෙතනින් මම කවුද කියලානේ දැන් බලන් ගියේ. දැන් මෙහෙම බලාගෙන යනකොට ඔබට මෙතන ඇත්තටම ඉන්න කෙනෙක් දැන් ඔබට අහුණාද? සිතුවිලි ටිකක් විතරනේ අන්තිමට අපිට, يعني සිතුවිලි නැති වෙන්න කලින් අහුනේ සිතුවිලි ටිකක් විතරමයි. එතකොට මේ හිත එක් එක් ස්වභාවයෙන් හටගන්නකොට අන්නේ ස්වභාවයට අනුව යමක් උපාදනය වෙනවා, හට ගන්නවා. හැබැයි ඒක ඊළඟ ස්වභාවයට යනකොට ඒ හටගත්ත දේ එතන පනවන්නම බෑ. ඒක දැක්කනේ. ඒක හරියට මොකක් වගේද? දැන් බුදුන් වහන්සේගේ වචනය අනුව මේකට දීපු උපමාව ගන්නකො. සංඥාව මිරිඟුවක්. ඒ හිතේ සබා. ඒක හරි. එතකොට මේ සංඥාව දැන් මේ ඔබ මමයි කියලා ගත්ත මේ සංඥාව, මමයි කියලා ගත්ත මේ රූපය, මේ සියල්ලම එතකොට මිරිඟුවක් වගේ නේද? මිරිඟුව ඒතන හේතු තියෙනකොට හැදෙනවනේ. ආයි හේතු නැති වෙනකොට අපිට එතන වතුර ගැන කතා කරන්නවත් බෑනේ. නෑ, මිරිඟුවක් කියන එකක්වත් අපිට කතා කරන්න බෑ. ඒ වගේ දැන් ඇහැ කියන පෙනීම කියන එක හටගෙන ඒක ඇත්ත කරගත්න අපි ඇසීම කියන තැනට යනකොට අපිට පෙනීම ගැන කතා කරන්න බෑනේ. එහෙනම් මේ ආයතන හයම කියන්නේ මිරිඟුවක් නේද? මිරිඟුවක මවාපෑමක්. මවාපෑමක්. එතකොට මෙතන මොකද්ද වෙන්නේ? මේ මොහොතේ පණ ගැහෙන්නා වූ නිකන් හට ගන්නා වූ උපාදිනේ වන්නා වූ නිකන් අර ෂෝට් වෙනවා වගේ. ඔයා හරි නිකන් එකවර හේතු ප්‍රත්‍යයෙන් නිකන් අර මොනා හරි ශක්තියක් උපාදිනේ ඇති වෙන උපාදිනේ වෙනවා. මෙන්න මේ ශක්තියට තුල යම් මායාකාරී ස්වභාවයක් නිර්මාණය වෙනවා. මේ විඥාන මායා මායාකාරය කිව්වේ නේද? එතකොට මෙන්න මේ මායාව තමයි දැන් මේ ඇත්ත කරගෙන මේ මායාව එකට ගැට ගහගෙන නේද? එතනම එතනම නිරුද්ධ වෙන මායාව ගැට ගහගෙන, ඒ කියන්නේ එතන මෙතනම හටගන්න ඉන්ද්‍රිය නොදන්නා කමට මනෝමය වශයෙන්, සිතීලි වශයෙන්, තොරතුරු වශයෙන් යම් දෙයක් බවට හරවගෙන ලෝකයක් බවට නිර්මාණය කරගෙන ඒ ලෝකය එතකොට එහෙමනම් ඒ වෙලාවේ උත්පාදනය උනේ තියෙන දෙයක් නෙමෙයි රූප ශබ්ද විදියට. හැබැයි ඒ නොතිබුණ බව දැක්කේ නැති නිසා හටගත්තේම බොරුවක්. හට නොගන්නා තැනින්ම තැනක්මයි පැවතුනේ. හටගත්තේම බොරුවක්, විද්‍යාමාන උනේම බොරුවක් බව නොදන්නාකම නිසා එය අර දත්ත වලින් මනෝමූලිකව ගැට ගැහුවා.
මනෝමූලිකව නිර්මාණයක් හැදුවා. නිර්මාණය කරගත්තා. ඉස්සෙල්ලම කරන්නේ නිර්මාණයක් හදනවා. කතන්දරයක් ගොතනවානේ. අර ඒ කතන්දරේ ගෙතුවේ ඇයි? අරක ඇත්ත වීම නිසාම නේද? නිසා අපි ඒක හරියට දැකගන්න ඕනේ. පෙන්ින්න බව ඇත්ත වීම නිසා නේද පෙන්ින්න ලෝකයක් හැදුවේ? ඔව්. එහෙනම් පෙන්ින්න බව ඇත්ත නොවන බව දැන් දැක්ක නේද? ඔව්. ඒක ඇත්ත නොවේ කියන්නේ එම් පණවන්න බැරි දෙයක් බව දැක්ක නේද? ඔව්. මෙතනදී අපිට බලපාන්නේ නේද මතකය කියන පරණ මතකය. ඔය ඒ මතකයේ බොරුවක් එක තමයි දැන් මේ පෙන්වන්නේ. දැන් ඒ මතකයක් ඇතලා ගන්නෙ නැති දෙයකට කියන තැන නේද ඔබ මෙතන දැක්කේ? අන්න ඒකයි දකින්න ඕන මතකය කියන එක සම්පූර්ණ බොරුවක්. හැබැයි මේ මතකය ඇදලා ගන්නෙ බොරුවකට බව ඔබ දැක්කනේ. නොතිබෙනා කියන්නේ කවදාවත්ම තිබිලා නැති දෙයකටයි මේ මතකය ඇදලා ගත්ත කියන එක දැක්කනේ. අන්න ඒක තමයි ඥාණය. එහෙනම් දැන් ඔබට මේ මතකයේ මොන විදියට ඇදිලාවත් ප්‍රශ්නයක් තියෙනවද? නොතිබිච්ච කවදාවත් නැති දෙයක් ඉතින් මතකයේ දෙමනක් එකයි නැතත් එකයි නේද? ඔව්. එතකොට එහෙමනම් මේ මතකය තුලින් නේද මේ මම කියන මේ ලොකු ගහක් හදාගෙන තියෙන්නේ මහා වෘක්ෂයක් විදියට. ඔව්. ඒ කියන්නේ දැන් මතකය කියන එක ආසාව දැන් ඒ ඔක්කොම අපි උපදිනකොට තිබිච්ච ඒවා නෙවෙයි නේද? ඊට පස්සේ අපි හදාගත්ත දේවල්. ඔව්. එතකොට ඒ මතකය කියන එක මෙතෙන්ට ගේන්නෙම මේ මෙතන මේ වෙලාවේ ආයතන මෙතන ඉපදුණා ඒ ඒක බවටම පත් වෙලා ඊට පස්සේ ආයේ ඊළඟ එක ඊළඟ මේ බව හැදෙනකොට අර පෙන්ින බව ඉවරයි ඇහෙන බව හැදෙනකොට මෙන්න මේ වගේ නොතිබුණා වූම දෙයක් හට නොගත්තා වූ දෙයක් ඇත්ත වීම නිසා නේද අර මතකය එන්නේ මතකය ඇත්ත වෙන්නේ තේ මතකය ඒ මතකයේ තුලින් අර අර ටික ඇත්ත කරගන්නවා. හැබැයි මෙන්න මේක බොරුවක් කියලා මේ මතකයේ තුලින් දැනගන්න හෝ පරිහරණය කරන්න දෙයක් ඉපදිලාම නැති බව දැක්කොත් හටගෙනව නැති බව දැක්කොත් හටගෙන තියෙන්නම බොරුවක් බව දැක්කොත් ඒ සමුදේ වීමම බොරුවක් බව දැක්කොත් පෙනීම කියලා චිත්තය මේ චිත්තය දැන් හිත හට ගන්නකොටනේ මේක මේ පෙනීම කියලා එක එන්නේ හිතක් නැත්තම් පෙනීම ගැන කතා කරන්න බෑනේ නේද ඒක නිකන් අර ඔව් හිතක් නැත්තම් පේන්නේ නෑනේ ඔව් එතකොට පෙනිලා තියෙන්නේ ඇහැට නෙමේ චිත්ත ස්වභාවයටනේ එතකොට මේ පෙන්න්නේ ඕ චිත්ත ස්වභාවයේ පෙනීමට තමයි බුදුන් වහන්සේ ඇස කියන්නේ පුත්තජනේ කියන ඇස නෙමේ එතකොට මෙන්න මේ ඇස කියන්නෙම මේ චිත්තේ හට ගැනීමනේ. ඒ වෙලාවේ හට ගන්නව හිතටම නේද මේ ඇස කියන්නේ, පෙනීම කියන්නේ. එතකොට එන චිත්තයක රූප තියනවද? ඝන රූප තියනවද? තියෙන්නේ විදියක් නෑ නේද? ඔව්. එතකොට එහෙමනම් මේ අවස්ථාවේ හට ගන්නව මේ පෙනීම බවට පත් වෙන්නව සිත හට ගන්නකොට තමයි රූප ලැබෙන්නේ රූප නිර්මාණය වෙන්නේ එතකොට ඒකම ඇසීම බවට පත් වෙනකොට ශබ්ද හමු වෙනකොට අර පෙනෙන රූප ගැන කතා කරන්න බෑ එහෙනම් මගේ පැත්තෙන් ගත්තොත් මේ සිත පැත්තෙන් ගත්තොත් එහෙනම් කවදාවත් මට එක දිගට තියෙන රූපයක් හම්බ වෙලා නෑ නේද ඒ කියන්නේ ඔව් තිබිලම නෑ ඒ තිබෙන්නේ පයි හම්බ වෙන්න ඒ කියන්නේ ඒ වෙලාවේ හට ගන්නා වූ සිතටමනේ දැන් මේ මම කියලා දැනෙන්නේ වෙන දෙයක් නෙමෙයිනේ එතකොට ඒ වෙලාවේ හට ගන්නා වූ සිතමටම නම් මම කියන්නේ දැන් මේ සිතත් මේ එක විදියටම තියෙනවද මේ හිත දැන් පෙනෙන බව ඉඳලා ඇහෙන බවට යනකොට අර පෙනෙන ස්වභාවය එතනම ඉවරයි එහෙනම් මේ ඔව් එහෙනම් මමත් එතනම මෙරි ඉපදින ස්වභාවයක් නේද තියෙන්නේ මම මේ හිත කියලා ගත්තොත් ඒකත් එතනම මෙරි ඉපදිනව නේද ඒ මමම නේද පෙනීම වෙන්නේ මමම නේද ඇසීම වෙන්නේ මමම නේද දැනීම වෙන්නේ මමම නේද සිතිවිලි වෙන්නේ දැන් සමස්ත පෙනීම
ඉපදීම කියලා කිව්වොත් ඒ සමස්තේ බවට තමන්පත් වෙලා තමන්පත් ඒ වෙලා ඕ එතකොට එතන පෙනෙන කෙදෙන් ඊට කලින් මොකද වෙලා තිබුණේ ඒ සමස්ත පෙනීම තුලම තියෙනා වේ හිතේ හෙවණැල්ලක් මමයි කියලා හදාගත්තු එක නේද බොරුව මහාම බොරුව මට පේන හැටියට මා හිතාගන්නේ ඕ මට පේන සමස්ත ඒ සමස්ත නෑ ඒ සම ඒ මම කියලා හදාගත්ත කෙනා ගැන මම පෙන්නන්නේ ඒ සමස්ත පෙනීමම මේ වෙලාවේ හටගත්තා වූ චිත්තයට ආපු සෙවණැලි රටාන කියන්නේ සෙවණැලි රූපනේ ඒ චිත්තේ රූපනේ චිත්ත රූපනේ ඒතර ඒ චිත්ත රූප වලින් එක රූපයක් මම කියලා අල්ලගත්තු නිසා නේද මේක ඔක්කොම උනේ ආ එකතු කරගත්ත නිසා කොටු කරගත්ත නිසා දැන් කොටුවක් නැහනේ දැන් කොටුව කැඩුණා නේද ආ දැන් ඒක ඒක මම කියලා කොටු කරගන්න දෙයක් නැහැ දෙයක් නැහැ දැන් තිබිලත් නැහැ තිබිලත් නැහැ දැන් ඕනම් කොටු කරගන්න පුළුවන් මේ සමස්තෙම මම කියලා ආ ඒ එහෙමත් ඕන නැහැ නේද එතකොට දැන් එහෙමනම් මේ දැන් මේ සත්‍ය තුල ඔබට කවදාවත් මම කියලා ඒ එතනම ඒ විදිහටම පවතිනා රූපයක් මුණ ගැහුනේ නෑනේ මුණ ගැහුණද ලැබුණද එවැනි රූපයක් ලැබුණේ නෑ එතකොට එහෙමනම් ඒ රූපය හරහා දිගටම පවතිනා වූ මගේ කියලා පෙනෙන දේවල් මගේ කියලා ඇසෙන දේවල් ලැබුණද නෑ ඉතින් මම කියලා එතන ස්ථිරව නැත්තම් අනිත් ඒවා වෙන්නත් විදියක් බැහැනේ නෑ හා එහෙනම් දැන් අන්ත දෙකම ඔව් ඈ සුදු ඇහිමක් පවතිනවා ඇහිමක් පවතිනවා ඒ මොකද්ද මේ මේ විපාකයට මේ ඇති වෙන නැති වෙන ස්වභාවය නේද හිත චිත්ත ස්වභාවය නේද දැන් ඔව් දිගටම පවතිනවා නෙමෙයි දැන් ඒකත් මොකද වෙන්නේ ඒකත් මේ විමේ මේ පෙර කර්මයට සැකසිච්ච නිසා ජීවිත ඉන්ද්‍රිය කියන ඒ කියන්නේ ජීවිත ඉන්ද්‍රිය කියන්නේ මේ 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 ජීවි බව දැනෙන ස්වභාවය චිත් මේ හඩ ගන්නා චිත්තේ ජීවි ගතිය නැත්තම් මේ මේ කයේ තියෙන ඉන්ද්‍රිය ගැන නෙමෙයි කතා කරන්නේ දැන් මේ රූපයත් නැවෙන්නේ මේ වෙලාවේ හිතටනේ එහෙනම් අපිට මේ මොලයක් ගැන කතා කරන්න පුළුවන්ද හදවතක් ගැන කතා කරන්න පුළුවන්ද එහෙම එහෙම කතා කරන්න බෑනේ දැන් මේ වෙලාවේ හට ගන්නා හිතට නම් මේකත් මැවුනේ එහෙනම් ඉස්සෙල්ලාම හටගෙන තියෙන හිතනේ ඊට පස්සේ හිතෙන්නේ මේ මොලය ගැන හදවත ගැන කතා කරන්නේ ඔව් එහෙමනම් මෙතන මේ මොහොතේ මේ මේ සබා මේ මේ සබා ධාම තුල එහෙම නැත්නම් මේ මේ අවකාශ ධාතුව තුල එහෙම නැත්නම් මේ විශ්ව තුල විශ්වය තුල පවතිනේම ශක්ති ධාරාවන් පමණයි මෙන්න මේ ශක්ති ධාරාවකින් එක් එක් ශක්තියක් මේ වෙලාවේ ඇතිවෙමින් නැතිවෙමින් හටගන්නවා. ඒතර මෙන්න මේ ඇතිවෙමින් නැතිවෙමින් හටගන්නා මේ ශක්ති ධාරාවට තමයි මේ ඔබ කියලා අල්ලගෙන තියෙන්නේ. ඒතර මෙන්න මේ ශක්ති ධාරාව ඇති වෙනකොටම එයට විපාකයක් විදියට මෙන්න මේ පෙනෙන පරාසය හෝ ඇසෙන පරාසය හෝ මැවෙනවා. ඒ ශක්ති ධාරාව පෙනෙන ස්වභාවයට හටගත්තොත් පෙනෙන ස්වභාවයක් තියෙනවා. ඇහෙන ස්වභාවයට හටගත්තොත් ඇහෙන දේවල්. එතකොට එහෙනම් මෙතන මම කියලා රූපයක් පනව ගන්නම විදියක් අපිට මෙතන දැක්කේ නැහැ. පැනවිලාම නැහැ. ඒ මම කියන රූපය පැනවිලාම නැත්තම් එතකොට එහෙමනම් මේ මම හරහා ගොඩනැගෙන්නා වූ මේ ආයතන කියන ක්‍රියාවලියත් ඒකත් පණවෙන්න බෑනේ. පවතින විදියක් නෑ නේද? ඒ කියන්නේ තේනම් මේ ආයතන කියන්නේත්ම මනසේ නිර්මාණයක් නේද? මානසික ස්වභාවයක් විතරයි නේද මේ මේ ආයතන කියන්නේ? ආ මේ ස්වභාවධාමේ සත්‍ය මම කියලා වෙන් කරගත්ත නැත්තම් අනිත්‍ය පවතින විදියකුත් නෑ. පවතින විදියකුත් නෑ. අර ඒව පවත්ත ගත්තු නිසා තමයි මම ඇත්ත වෙලා ලෝකයක් හැදුනේ. දැන් එතකොට මෙතන ඇත්ත වශයෙන්ම අපිට බොරුයි කියලා. එතකොට මේ මානසින් ඒ හගොඩනගා ගත්තා වේ අල්ල ගත්තා වේ සියල්ලම බොරු බව දැන් මෙතන අපිට හොඳටම පැහැදිලි. එහෙම සබා එතන ඒ ගැන පැහැදිලිව දැනගන්න කෙනෙකුත් මෙතන නැහැ නේ ඇත්තටම. ඔව්
ඔව් මෙතනදී මම නැවත දැන් පැහැදයි ඒ අවබෝධය තිබුණත් අපිට නැවත අපි එකත්වයට පත් වෙන්නේ ඇයි නැවත නැවත මේ මේ පත් මෙහිමයි ඔව් මම පෙන්නන්න ඔබට තාම මම පෙන්නලා ඉවර නැහැ ඔව් දැන් ඒ ස්වභාවය දැන් මෙතන උපාදනය වෙන්න වෙච්ච කෙනෙකුත් නැහැ උපාදන වුණා වූ ආයතන ටිකක් ගැන කතා කරන්න බෑ නේද හැබැයි එහෙම ක්‍රියාවලියක් මෙතන වෙනවනේ පෙනීමක් උපාදනය වෙනවා ඇසීමක් උපාදනය වෙනවා නේ එතකොට ඒක එහෙමනම් විපාකයක්නේ විපාකය කියන්නේ මොකද්ද දැන් පෙර අවිද්‍යාව පැවතුණානේ පෙර අවිද්‍යාව නිසා සකසගත්තා වූ කර්මජ ශක්තියන් පවතිනවනේ මේ විශ්ව ධාතුව තුළ එතකොට මෙන්න මේ කර්මජ ශක්තියන් තියෙනවා මේ විශ්ව ධාතුව තුළ කර්මපතය ලෙස එක් එක් චිත්තයකට මේ කර්මපතයක් පවතිනවා. එතකොට මෙන්න මේ කර්මපතය තමයි හැමතිස්සෙම මේ වෙලාවේ මේ විපාකය නිර්මාණය කරන්නේ. මේ විපාකයට අවශ්‍ය ශක්තිය කියන්නේ කර්මපතේ. එතකොට දැන් ඒ කර්මපතය මෙතන ඒ කර්මපතේ ඒ ශක්තිය තුලින් එක අවස්ථාවක දැන් මේ දැන් ඔබ කියන මේ රූපය මේ සිත මෙන්න මේ මනුෂ්‍යතලයේ මේ හටගන්නා ස්වභාවය හැදෙන මොහොත තිබුණනේ ඒ කියන්නේ ඊට කලින් මොකක් හරි ස්වභාවයක මේ චිත්තය හටගත්තා ඊට පස්සේ එතන ජීවිතේන්ද්‍රිය අවසන් වෙනකොටම ඇති වුණා වූ සිතවිල්ල තුලනේ දැන් මේ මනුෂ්‍ය ස්වභාවය කියන මෙන්න මේ ආයතන ස්වභාවය ටික හටගත්තේ විද්‍යාමාන වුණේ ඔව් මේ තලය නිර්මාණය වුණේ එතකොට අන්නේ නිර්මාණය පටන් ගන්න මොහොතේ ඇතිවෙච්චා වූ සිතිවිල්ල තුල එතන තියෙන ශක්තිය තුල අර කර්මපතේ තියෙන ශක්ති ධාරාවන් වලින් මේ ජීවිත ඉන්ද්‍රිය කොයිතරම් කාලයක් ගැහෙනවද අවුරුදු 50ද 60ද 100ද 80ද එතකොට ඒ කාලය තුල මැවෙන්නේ විපාකය මොන වගේද කර පවතින බුද්ධිය මොන වගේද ඒ කාලය තුල ලැබෙන්නා වූ රැකියාවන් ඒ වේදනා සැප දුක ඒව මොනවද කියන එක ඒක නිර්මාණය වෙලා අවසන් අඩුම වශයෙන් මෙතන මේ ජීවිත ඉන්ද්‍රිය පණ ගැහෙන එක එතන අනිවාර්යයෙන්ම මේ නිර්මාණය කියන්නේ ස්ථිර වෙලා අවසන් විශ්වය තුල එතන පටන් ගන්නකොටම අවසානයත් ඒ හා සම්බන්ධ ගැටලුව සියල්ල පවතිනවා ලිය වෙලා ඉවරයි හැබැයි ඒක නොදන්නාකම නිසා නේද අපි මේ ජීවත් වෙනකොට මේ මම කියලා අරගෙන මේ ලැබෙන දෙයට එපිටින් යන දුක් විඳින්නේ. ඔව් එතෙන්දී අපි යමක් කරත් නොකරත් ඒ සංසිද්ධිය ඒ විදිහට වෙනවා. මොකද මේ වෙලාවේ ඒ පෙර අවිද්‍යාව නිසා සකසගත්තා වූ කර්මපතේ ඒ ශක්තියෙන් මෙන්න මේ ජීවිතේන්ද්‍රිය සම්පූර්ණ කතන්දරය, ඒ කියන්නේ මේ ඩ්‍රාමා එක මේ මායාව නැත්නම් මේ හීනය කියලා ගන්නකෝ. දැන් මෙතන හීනයක අපිට කිසිම දෙයක් හම්බෙන්නේ නැහැ. ඒතර මේක මේ හීනයක් විදිහට අපි දැන් දැක්කනේ. ඒතර මේ හීනය ලියවිලා ඉවරයි. එතකොට අපි දෙයක් කරොත් මොනවා හරි ඒ කරන දේ දෙතන ලියවිලා තියනවා කියන හැඟීම දෙන්නේ. දැන් මේක අවබෝධ කරගත්තට පස්සේ ඔබ කරන දේ ආයෙ ලියවෙන්න විදියක් නැහැ. මොකද ඔබේ කර්මපතේ නිදහස්. ඒ කර්මපතේ කියන්නේ කෙනෙකුට නිර්මාණය වෙන දෙයක්. ඉන්න කෙනෙක් පරව ගන්න ternary නිර්මාණ වෙන දෙයක්. දැන් ඔබ මෙතන ඔව්. ඊට මෙහා මම කතා කරේ සමාවෙන්න. ඔව්. අපි හිතමු දැන් මේ සම්පූර්ණ කතාව ලියවිලා තියනවා කියලා අපි නොදන්නේ අපි වැඩ කරන්නේ. ඔව්. දැන් අදන්දී මම මොනවා හරි පරිබාහිරව කියන්නේ මේකට විරුද්ධව මොනවා හරි කරනවා කියලා මම හිතගෙන කරනවා කියන එකත් ඒකත් ඒ තුලම ලියවිලා තියෙන බවක්ද අනේ ඊ මේ වෙලාවේ ඉන්නේ විපාකේ විතරයිනේ මේ වෙලාවේ ඔබට කන්න ටිකක් මොන හරි ලැබෙනවා විපාකෙට ඊට පස්සේ මෙතන ඒ ලැබෙන ටික ඔබ එහෙම එසේම භුක්ති විඳින්න නැතුව ඔබ ගොඩ නැගුවොත් නෑ මේක කන්න බෑ මේක රස නෑ මේ මට මීට වැඩිය හොඳ කෑමක් ඕනේ එතකොට එහෙම හිතලා ඔබ ඒකට යමක් කරනවා එතකොට ඒ තුලම ගැප් වෙලා තියෙනවා කියලාද නෑ ඉන්නේ අන්නේ ඊට අභිභවා ගිහිල්ලා කරපු දෙයින් ඒ වෙලාවේ ඔබට ශක්තියක් නිර්මාණය වෙනවා. ඇයි ඔබ මේක කරන්නේ? දැන් මටනේ කන්න බැරි. මට කන්න බෑ. මට රසට කන්න ඕනි කියලා මම යම් සිතීලක් ගොඩනගාගෙන යමක් නිර්මාණය කරා.
සිතුවිලා. එතකොට එතනින් ජවන් සිත් හරහා යම් කර්ම ශක්තියක් නිස්පාදනය වෙනවා. ඔන්න ඕක ගිහිල්ලා තමයි ආයේ නැවත කර්මපතේ තැන්පත් වෙන්නේ. එතකොට ඔන්න ඔය තැන්පත් වෙච්ච එක ඉදිරි කර්මය ඉදිරි විපාක කර්මය විදියට එතන පවතිනවා. දැන් මේක සත්‍ය දැක්කත් ස්වභාවය තුලදී කෙනෙක් පනවන්න බැරි තැනදී ආයර සියලු කර්ම නිදහස් ඉදිරි කර්මය සැකස්ම නතර වුණා කියන්නේ. ඒ නතර වුණා කියන්නේ මොකද්ද? ඇත්තට මේ කෙනාගේ නිදහස් වුණා. එතනින් එහාට දැන් මේ මේ මනසත් එක්ක මේ ජීවත් වෙනකොට, කියන්නේ මේ ජීවිතේන්ද්‍රිය පවත්වනකොට සිතිවිලි ගොඩ නගනවනේ. හැබැයි කෙනෙක්ගෙන් තොරවනේ මෙතන සත්‍ය දැකීම තුලනේ, මෙතන කෙනෙක් සහ ලෝකයක් පණවන්න බැරි ඥානය තුල. හැබැයි දැන් විපාක ඉන්ද්‍රිය තුල මේ මැවෙන ස්වභාවයත් එක්ක විපාකය තුල ක්‍රියාත්මක වෙනවනේ. දැන් බුදුවරු බණ කිව්වනේ, බුදුවරු කෑව බිව්ව, ඇවිද්ද බණ කිව්වා, එහෙමනේ. එතකොට එතන ඒ කෙනෙක් පණවගෙන නෙමෙයි, එතන ඒ සියලු සත්‍ය අවබෝධය තුල මේ සිහිනයක ජීවත් වෙනවා සමානව එතන සිද්ධ වුණේ. විපාක වාරය කියන්නේ අර මං කිව්වේ මේ ජීවිතේන්ද්‍රිය ගොඩනගෙනකොට මේ යම් කාලපරාසයක් ලියවිලා තියෙනවා කියලා. ඒ අන්න ඒක අවසන් වෙන තුරු මේ පැවැත්ම යනවා අර මනසේ. මේ කියන්නේ ඒ එතකොට අර කලින් වගේ මේ මනස සිතුවිලි ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඒ වෙලාවේ වෙන්න ඕන ක්‍රියාවට අදාළ සිතුවිලි ටික විතරයි එන්නේ. එතකොට දැන් අපි ජීවිත කාලේ භාගයකට පස්සේ මේ තැනට යොමු වුණොත්, ධර්ම කාලයට යොමු වුණාම ඉතින් ඉස්සල්ලා කරපු ප්‍රතිපාක වලට ගෙවන්න ඉතින් ඒවත් කර්මපතේ තිබුණට දැන් මෙතන ඔබ ඔබ කියලා කෙනෙක් නැති බව ඔබ ප්‍රත්‍යක්ෂව අත්විඳනං, ඔබ කියන සම්පූර්ණ ස්වභාවයෙන් ඔබසා ලෝකය කියන තැනින් නිදහස් වුණා නම්, පණවන්න බැරි සබා අසංකත ස්වභාවයටම අවදි වුණා නම්, මෙතන එතන ඉඳලා හැදෙන ශක්තිය ධාරාව කොතෙන්ටද එකතු වෙන්නේ? කාටද එකතු වෙන්නේ? එකතු වෙන්න කෙනෙක් නැහැ. එතකොට අර මේතාක් හැදිලා තියෙන ඒවා අහෝසි කර්ම වෙනවා. එකතු වෙන්න තැනක් නැහැ. ජීවිතේන්ද්‍රිය අවසන් වෙන තැනදී අරව හොසි කර්ම වෙනවා. දැන් පැහැදිලිද ඔබට මේ ඥානයයි අවශ්‍ය ඇස්කම් අරගෙන දකින්නා වූ ඥානය මිසක්ක ඇස් වහගෙන ගිහිල්ලා ඥානය නොමැතිව බලන්නා වූ තැනක් නෙමෙයි කියලා. එතකොට එතනදි මම ඒ ප්‍රශ්නේ ඇහුවේ, එතන තව ප්‍රශ්නයක් මේ මම මුල් කරගෙනත් එක්ක දැන් ඇස් වහගෙන ඒ කරන ක්‍රියාවලියේදී මම අහලා තියෙන විදියට කියනවනේ නේම සංඥා නාම සංඥා නා සංඥා ආකින් සංඥා එතන අනේ බවට එක එක තල බවට පත් වෙලා අන්තිමට ආනිදර්ශන මං මේ විඥාණයට යනවා කියලා. ඇත්තටම ඇස් වහගෙන ওই තලවලට ගමන් කිරීම කියන්නේ මේ මනසේ තලවලට ගමන් කිරීම. දැන් මේ ලෝකයේ මැවුනේම මනසින්නේ. දැන් මං කලින් මේ මේ දේශනාවල ඇති දේ මේ කළා, මේ කොහොමද මේ ශක්ති කම්පනයක් තුල මේ පෙනෙන බව නිර්මාණය වෙන්නේ කියලා. මේ මනුෂ්‍යයාට මනුෂ්‍යතලයේ නිර්මාණය වෙන්නේ කොහොමද කියන එක කලින් දේශනාවල ඇති. එතනදී ඒක හොඳට අහන්න. එතකොට ඒ කියන්නේ මේ වෙලාවේ හටගන්නා වූ මනසේ ඒ කම්පන, ඒ චිත්ත කම්පනය තුල තමයි මේ මනුෂ්‍යතලයේ මෙන්න මේ රූප ස්වභාවය මැවෙන්නේ, ශබ්ද ස්වභාවය මැවෙන්නේ. හැබැයි එහෙම වුණා කියලා මෙතනින් එහාට මීට වෙනස් රූප ස්වභාවය, ශබ්ද ස්වභාවය නැහැ කියලා අපිට ගන්න බෑ. එතකොට ඒක තමයි අපි මේ දිව්‍ය ස්වභාවය කියන්නේ. ඒ දිව්‍ය ස්වභාවය කියන්නේම වෙනම තියෙන එකක් නෙමෙයි, මෙන්න මේ චිත්තයම මෙන්න මේ කම්පණයට වඩා පොඩ්ඩක් වෙනස් කිරීම. ඉහළ සංඛ්‍යාතයකට යොමු කරගත්තම මේ චිත්තේ කම්පණය අර එතකොට මේ මැවෙන ස්වභාවය වෙනස්. දැන් ඔබ දැක්ක නේද ඔබ ඇස් අරගෙන, අන්න එතනත් හොඳට ඔබට උදාහරණයක් ඔය අත්දැකීම. ඇස් අරගෙන බලාගෙන ඉන්නකොට ඉදිරියේ පේන දේවල් යම් වෙනම වර්ණ, වෙනම වර්ණාවලියක වෙනම වෙනස්ම ලස්සන දර්ශනයක් එතන නිර්මාණය වුණා කියලා.
හැබැයි ඊට පස්සේ ආයේ ඒ ඒ එතනින් ඒ සමස්ත මේ මනුෂ්‍ය ස්වභාවයට සාමාන්‍ය පෙනීමට එනකොට ආයි නැවතර තිබුණ විදිහටම නේද පෙනුනේ? ආ එහෙනම් ඇත්තටම එතන තිබුණේ අර ඒ ඒ දැන් පරණ දැන් දැන් සමනිකම් පේන විදියට තියෙන දේද නැත්නම් අර සමස්ත අර අර විදියට සමස්ත පෙනීමට යනකොට තිබුණ දේද ඒ ඒ එත ඒ දෙකෙන් මොන මොකක්ද එතකොට ඇත්තටම එතන තියෙන්නේ? ඒක හරියටම එහෙම කියන්න බෑ නේද? අයනම් ඔන්න දැන් තමයි ඥානය. එහෙනම් මේ පෙනෙන හැම දෙයකම සංඥා ස්වභාවය, මේ පෙනෙන හැඩතල වර්ණ මේ ස්වභාවයන් සියල්ලම මේ විදියටම තියෙනවා නෙමෙයි. ඒ ඒ ඒ වෙලාවේ මනසේ තියෙනා වූ තත්ත්වයන් අනුව වෙනස් වෙනවා. ඒ කියන්නේ එහෙනම් මනසට මැවෙන්නා වූ ලෝකයක් නේද තියෙන්නේ? ඔව්. එහෙනම් දිව්‍යතලය කියන්නේත් මානස ඒ ඒ මනසේ එක ස්ටෙප් එකක් නේද? ඔව්. එතකොට ඔය ඕ ආකාස සංඥාතෙන් නේව සංඥා නා සංඥා කියන්නේත් මේ මනසේ එක එක ස්ටෙප්. දිව්‍යතල බ්‍රහ්මතල. හැබැයි මේ යන්නේ සියල්ලෙගින්ම අවබෝධයෙන් මේ සියල්ල නිර්මාණය වෙන විදිය දැක්කා වූ ඥානය තුලින් ඒ සමස්තයෙන්ම ගැලවෙන්නා වූ ඥානය තමයි නිර්වාණය කියන්නේ. එතකොට ඕක එතන ඇහි පිය ඇස් දෙක පියාගෙන ගිහලා නේව සංඥාන සංඥාන ගිහලා එතෙන් දිනවද? අවබෝධය ඥානය එතෙන්දී ලැබෙනවායි කියලා අපිට කියන්න බෑ නේද මොකක් කරවට. ඉතින් ඒකනේ බුදුන් වහන්සේ නේව සංඥා නාසංඥා ගිහිල්ලා ආයි එතනිනුත් අතහැරලා ගිහිල්ලා වෙනමම මේක විදර්ශනාත්මකව දකින්න ගියේ නේද තනියම? ඔව් මතකද දැන් අර ඇස් අරගෙන කරන භාවනාව මම වෙන කොහෙදවත් අහලා නැහැ. කියන්නේ කීප දෙනෙක්ට මම සම්බන්ධ වෙලා තිබුණාට කොහෙදවත් එහෙම උපදේශයක් ලැබුණේ නැහැ. ඔව් ඉතින් ඒක තමයි. ඉතින් දැන්නේ මේ සත්‍ය ධර්මය නැගින්නේ. ඔව් දැන් ඒ කියන්නේ දැන් එහෙමනම් එහෙම භාවනා කරනකොට ඒක එහෙම වුණා නම් එහෙනම් ඒ කාලෙදිම මේ රහතන් වහන්සේලා ගොඩාක් ඉන්න ඕන නේද මේ පෘථිවිය තුල? ඔව්. එහෙනම් දැන් ඇයි මේ රහතන් වහන්සේලා බිහි වෙන්නේ හැමතැනම? සත්‍ය ධර්මය අවදි වෙන්න කියන්නේ නිවැරදි මාර්ගයෙන් අවදි වෙලා. ඔව්. එතකොට එහෙනම් ඒ කාලේ හිටපු අයගේ වැරද්දක්වත් ඒ කරපු විදිහ වැරද්දක්වත් නෙමෙයි. මේ මේ ධර්මතාවයේ විදිය එහෙම කාටවත් වැරද්දක් කියන්න එපා. එහෙම දකින්න එපා. මේ ධර්මතාවයේ විදිය යම් මේ කාලයක් පවතිනවා ධර්මය වැහෙනවා. කාලයක් පවතිනවා ධර්මය මතු වෙනවා. ඔව් නෑ ගුරුරුන්ට මම මේ වැරදි කියන නෙවෙයි. නමුත් මට ඇහිච්චන දේ ඒක මගේ වැරද්දක් වෙන්න පුළුවන් සමායෙද. කියන්නේ ඒක එක්ක මට ඒ ලැබෙන අවස්ථා විද වෙනස් වෙන්න පුළුවන්. ඔව්. ඒක තමයි විශ්වඥාය. ඒක තමයි සබාධමයි ක්‍රියාවලිය. දැන් බුදුවරු හැමදාම පාල දැන් බුද්ධ වචනය තුළම තියෙනවනේ. බුද්ධ වචනේ ඇහෙන්නේ නැති කල්පාරන් කියන්නේ ඒව තමයි වැඩි කියලා නේද? බුද්ධ වචනේ ඇහෙන කල්ප කාලයට වඩා කාලේ දැන් බුද්ධ වචනේ ඇහෙන කාලේ වුණත් ඉතින් ඒක සීමිත පිරිසකට නිය ඇහෙන්නේ. ඔව් ඒක වෙන්නේ ඒ ඒ ඒ සත්වයාගේ තියෙන කුසල ශක්තිය මත. ඔව්. ඔව්. අනිත් අයට ඇහෙවි කවදද කොහොමද කියලා දන්නේ නැහැ. කියලා දන්නේ නැහැ. ඒක විශ්වයේ ධර්මතාවය. ඒක විශ්වයේ විතින් සිත් කරන සිදු වෙන දෙයක්. විශ්වය මොකද මේ මම කියන්නේ කෙනෙක් නෙමෙයිනේ. දැන් ඔබ දැක්කනේ මේ විශ්වයේ ක්‍රියාවලියක් මෙතන යන්නේ කියලා. විශ්වයේ යම් ශක්ති පරාසයක් නේ මෙතන මේ නිර්මාණය වීමේ ඔක්කොම වෙන්නේ. ඉතින් මේ විශ්ව ධර්මතාවයක් කරන වෙන මොකක් වෙන මොකක්වත් නෙමෙයිනි. කියන්නේ මම යන නිවනක් මම හොයන කෙනෙක් මම කරන දෙයක් නෙමෙයිනි. නෙමෙයි. නේද? මම කියලා දෙයක් මෙතන ගන්න දෙයක් නැහැ. නැහැ නේ. ඔව්. මේ මාතතාව සම්මතාවට මට හිතෙන් දැන් මම කියලා සිම් මම තාමත් මෙතන මේ කතා කරන වෙන මේ වෙන කියන්න නෑ අපි ඕ අපිට ප්‍රකාශයට මේ වචන මානස පාවිච්චි කරනවා. ඒ කියන්නේ ඒක එතකොට හරියට අර අපේ සර්වන්ට් වගේ දැන් අවශ්‍ය වෙලාවට කියලා වැඩේ කරගත්තා. එච්චරයි. ඔව් මෙතනදී දැන් මම අතරම මම කවිවාහක දරු දෙන්නේ කින්න
ඒ කැටියට මම වැඩ කරන්නේ. නමුත් මට හිතනවා දැන් මේක මේ තරම් දුරට මං ගමන මේක අවසාන මගේ ජීවිත කාලෙට පෙර මේක අවසන් කරන්න නම් මම මේක දැනගත්තා මේ ටිකක් දැනගත්තයි කියලා නවතින්නේ නැතුව මේක අවබෝධ කරගන්න ගැන මේ බවට පත් වෙන්න නම් මේ ඉන්න ක්‍රමයෙන් මිදිලා පූර්ණ කාලීනව ගමනකට යන්න ඕනි කියලා මට හිතෙනවා. නෑ නෑ මං එහෙම එකක් එහෙම එකක් දැන් ඔබ මේ දැන් ඇහුවා වූ ධර්ම කාරණා තුලම ඒක ඔබෙන් විමසන්නකෝ. මගෙන් විමසන්න නැතුව. එහෙම දෙයක් තියෙනවද එතන? එහෙම දෙයක් වෙන්න ඕනද? දැන් මේක බොරුවක් කියලා දැක්කනම් එතන අපිට මේ යන විපාකයක් එක්ක ඒ බොරුව අවශ්‍ය විදියට ඒ බොරුවත් එක්ක රංගපාගෙන එහෙම කියන්නේ එතන කෙනෙක් නැත්තම් මේ ලෝකෙ විඳින්න මෙතන මේ මමයි කියලා පුජ්‍යලේ සත්වයක් මෙතන නැත්තම්. ඒ කියන්නේ එහෙම දෙයක් නැති නෙමෙයි. එහෙම දෙයක් මෙතන තිබිලම නැති ස්වභාවයක් නම් මේ වෙන ක්‍රියාවලියේ සත්‍ය මෙතන දැක්කනම් මේ එහෙනම් මෙතන මේ නිර්මාණය වෙන්නේම මායාවක් නම් හරියට හීනය. දැන් මේම ගන්නකො මම ඔබට මේම කියන්නම්. දැන් ඔබ නිදාගත්තම ඔබට හීනයක් පේනවනේ. දැන් ওই හීනේ ඇතුලේ දකින්නකෝ ඔබ බිරිඳයි ළමයි එක්ක ට්‍රිප් එකක් යනවා. එතකොට ඔබ ඒ ට්‍රිප් එකේ ඉතින් හරි සතුටින් ළමයිත් එක්ක ලස්සන ලස්සන තැන් වලට යනවා, ලස්සන සිරි නරඹනවා, රස කෑම වෙන රස බොජුන්හල් වලට යනවා, රස ආහාර පාන ගන්නවා. සතුටින් ඒගොල්ලත් එක්ක ජීවත් වෙනවනේ හීනේ තුල. දැන් ඔහොම එකක් දකින්නවා. දැන් ඔබ ඔය හීනෙට ඇහැරුණොත්, හීනෙට ඇහැරුණ කියන්නේ හීනෙ තුල සිහිය කියන ස්වභාවය. දැන් ඒ සිහිය කියන ස්වභාවය ඔබ දැන් මේ සමස්තයම දැන් මේ වෙලාවේ ඔබ සමස්තයම බොරුවක් කියන දේ තුල ඔබ ඒ එතනට ඒ සතිමත් භාවය තුල නේද මෙතෙන්ට ආවේ? ඒ සිහිය තුලනේ මේ අවදි වෙලා අවදිමත් භාවය තුලනේ මේ සියල්ල මේ විදියයි කියලා දැක්කේ. ඒ ඥානීය ප්‍රඥාව තුළ එන්න ඕ ස්වභාවය එතෙන්දි දැන් හීනිය තුළදී අවදි වුණා කියලා හිතන්නකෝ. සිහිය අවදි වුණා. එතකොට දැන් ඒ සිහියට පේනවා, හසු වෙනවා අර අර හීනේ අර විදියට ලස්සනට ගලාගෙන යනවා. ඒකේ දැන් ඔබ කියලා හදාගෙන මැවුණා වූ රූපයක් තියෙනවා, බිරිඳ කියලා තියෙන රූපයක් තියෙනවා, දරුවනුත් තියෙනවා. ඒගොල්ලන් මේ මේ විදියට ගමනක් යනවා. ඒ හැමෝම මෙන්න මේ විදියට එතන එන්ජොය වෙනවා. ඒ විදියට ක්‍රියාවලියක් එතන සිද්ධ වෙනවා. දැන් අර බලාගෙන ඉන්න සිහියට ඒක ප්‍රශ්නයක්ද එතන? නෑ, ඒක බුදු දැකීමක්. දැකීමක්. ඒ කියන්නේ ඒක ඊටදී එතන ඥානයක් නේ. ඒ සිහිය කියන්නේ ඥානයක්. ඒ සිහිය කියන්නේ ඥානයක්. ඒ ඥානයට දැනෙනවා නේද මේක මේ සම්පූර්ණ බොරුවක් බව? මේක මේක බොරුවක්. මේ මෙතනින් මේක දැන් අවදි වෙනකොට මේ හීනේ මෙතනින් ඉවරයි කියලා දකිනව නේද? ෆිල්ම් එකක් බැලුවා වගේ නේද? එහෙනම් ඒකම අරන් ඉන්නකෝ මේ මෙතෙන්ට. දැන් මේ හීනේට හැරෙන්නකෝ. දැන් මේ හීනේ බලාගෙන යන්නකෝ අර වගේ ලස්සනට. මේ හීනේ තවද කරි ඒඩෙනව නේද ජීවිත ඉන්ද්‍රිය නතර වෙනකොට? ඔව්, ඒක මනස භාවයෙන් බැලුවත් ඒක ඒක දෙන්නේ මේ විදිය නම් ඒක සිහිනයක් වගේ නම් සියෝ. එතකොට සිහිනිය ඇතුලේ ඔයාලට බැරි දාර වගේ ලස්සනට සතුටින් ජීවත් වෙන්න දරුපවුලත් එක්ක හීනයක් නම් එතන හැම දෙයක් තිබිලම නැත්තම් මේ ආයතන මැවීමක් නම් මෙතන වෙන්නේ මොකක්ද? එන තව ස්වරූපයක් ගන්න යන්නේ. කාටද ඒ ස්වරූපය ඔබ දාන්න යන්නේ? අර හීනේ හීනේ ඇතුලේ අර ළමයිත් එක්ක සතුට වෙන ඒ රූපෙටද ඔබ දැන් මේ සිවුරුවන් දාන්න යන්නේ? ඒ කොහේ හරි තැනක ගිහිල්ලා මේ එක්කෝ භාවනා කරවන්න හරි නිදහස් වෙන්න හරි යවන්න හදන්නේ අර අන්නේ හීනේ ඇතුලේ ඒ යන රූපෙද? මොන තැන නිදාගත්තත් මොන විදිහට නිදාගත්තත් පේන්නේ හීනයක් නම් ඔව්.
ඉතින් ඒක තමයි දැන් ඒ හීනෙමනයන් මේ හීනේ. දැන් මේ හීන දෙකටම අවදි වුණා නම් දෙකයි කියලා එකක් පණවන්නත් බෑනේ දැන්. දෙකම එකයිනේ. නෑ එකම හීනයක්. දැන් හීනෙට අවදි වුණා. ඊට පස්සේ මොකද්ද තියෙන ප්‍රශ්නය? රහත් ස්වභාවය කියන්නේ මේ සිහිනයට අවදිවීම. බුදුවරු කරන්නේ මෙන්න මේ සිහිනෙන් මේ සිහිනයට අවදි කර මේ සිහිනේ ඇත්ත කරගෙන ඉන්නේ සත්වයා මේ සිහිනෙන් අවදි කරවනවා. ඒක මොන මොන විදිහටද මොන කොතනද කියන එක වැදගත් නැහැ. ක්‍රමය වැදගත් නැහැ. ඒක ඒ ක්‍රමය සිද්ධ වෙන්නේ සබා දහම තුළින්. ඒක විශ්වය තුළින් වෙන ක්‍රියාවලියක් නිසා ඒක වැදගත් කමක් නැහැ. එතන අවදිවීම විතරයි වැදගත් වෙන්නේ. ඒක ප්‍රශ්නයක් නෑ. හොඳයි එහෙනම්. තෙරුවන් සරණයි. මම මේ කාලේ කප කරාට බොහොම පිං. හොඳයි. සුපර්ටිවා. තෙරුවන් සරණයි.